19, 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 Very morning putih. No, okay. Ekata visi dekata kiyada visi tunata kiyada visi hatarata kiyada kiyala awala den kili gahanna ba ne ilakkam vitarak daaganna anika hemotama dama meke soft copy damma kiyala putih wala anika meka man print ekak karala tiyena putih meke print karapu file ekak tiyena man gawa rata 13 eriyot dennan eke nisa print karanna yanna epa aparadare ne anika hemotama pahasu ganna pumuttana yanta ne ne biaya dua ready, saya mau karan depan. Nih kan, jangan ada soft copy ya, mandi anak ada kelas ini ready. Kali ini demi nanti butuh orang pot barang yang ini gak high kira itu lah. Hai, teman login ke balan dulu tuh ini balan nih mau kayak atau mau bina foto kayak isi dari teman yang kok main ini nih, ini bini apa? Bila harus login ke balan. Bisa dek, bisa tuh na, bisa hatra. Ibaran aku tuh ya lah, tahu usan barangnya. Terus mandang na, bela waktu itu mati deh. Nih deh, kamar ini tuh atau usan deh. Kamu dah, mani am pasir atau usan ini kita nih deh. Ibaran aku atau usan. Ayah atau isu aja nanti kira nih, mau pasir nahan aja tim deh bohendi kira nih. Meputih, bisa deh kan, bisa tuh na, bisa ada orang pertanyaan hadir ini operating system kini kiri, ini mau pada deh mata karena padam ya di, istilah utara tuh na kielin. Desktop pula putih atau usan nih, wala tirone old ki lagi eka, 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 y aku roban itu kan raise hand option nih kena wa, phone nih kena ngoi dapur peti tit, mana tit tu nanti nih tenan nih raise hand nih, mana itu tadi nawa raise hand option nih kan, dan nih tiya itu manggil nih, itu tuh wala, wala lo guna, oh nama device eka raise hand option nih, kedinu kota zoom balik dan nabilah ini, itu tuh zoom kene mi eka nih, mahasuka me. Oya raise hand option ini ketiga metode kagak, tapi nanti kita dia nanya yang gimana loading dia di lalu apa mesin ini raise hand naik ya, demo apa yang? Eka ya apa atau usaha nanti kita himala mau inno, ala jono mati.
ලිස්ට් එක දෙනෙක් ඉවරයිනේ නැති නේද දැන් නම් වෙලා බලු මං ඉවර නැති අයනේ වැඩි 61ක් ඉන්නනේ ඉවර නැති අය තාම නේද 61ක් නෙවෙයි 120යි කියන 80ක් ඉවර නැහැ තාම කියන්නේ පබසරා ඉවර නැහැ දිලුක නිපුන් ඉවර නැහැ UAP Bandar, Amant, Tarushika, Sonali, Siyuni, Rashmi Kavishka, Kavishka Vinani, Rajita, Piyumi Sevuandi, Pabasara Aluvihari, Pabasara, Oshadi Gunatilaka, Gunaratnane, Oshadi Gamage, Nishant Nadi, Etika Natasha, Neja, Nihansa, Moksha Subhasing ivarane kiyanne Matish Rashmika Malisha dan meke puthu kaata paper ge deela naha man soft copy screen share karala dena walata balala thama man karanne kiwwe Lahiru Kalidu Bandar Kalana Janita Gautami Dinu Chaturya Rajapaksha walune yatin ettara mara karala ivara nadda kiyala Amanta putih ඇත්තටම කරලා ඉවර නැද්ද ඔයාලා මයික් එක ඔන් කරන්න අමන්ත අමන්ත මයික් එක ඔන් කරන්න පුතේ මයික් නැත්තම් ටග්ගල චැක් ටින් දාන්න නැත්නම් මම අයින් කරනවා විතරයි Aman taing karena kali nggak aman taing mana mang kita. Enang api ya kamu kagen de. Aman tera mai kirat ne. Sonali, iwer net de bute. Sonali. Mai ke kono na Sonali. Prashne kiyala uthe wala meka dannne nadda sonali mic ekak on karanne nadda man aing karana oyala ikma tikara prashne mokakda kiyala wada therenne nadda mewa hikiye nadda aluthen dawe mic ekak unta katha karanna natha aing karanawa mokada uttare denna thiyai kiyanne puthe sonali kiyanne ikmanata නැත්තම් දැන් එකක් එකක් පුතේ මෙතනින් අයින් කරන්නේ නැහැ දන්නා දැන් සමහර ළමයි බොරුවට ලොග් වෙලා උත්තර දෙන්නේ නැහැ ඒ හේතුව යාළ ළඟ නැහැ දැන් බොරුවට ගේවලට වෙන්න කනෙක්ට් වෙනවා ක්ලාස් එකට ඊරස් යාළ එතන ළඟ නැහැ ඔන්න සොනාලි අයින් කරනවා තරහ වෙන්නේ පා මයික් නැත්තම් චැට් එකෙන් දාන්න ඉක්මනට මයික් නැහැ කියලා නැත්තම් අයින් කරනවා මං ඈ ඔන්න ඔච්චර කියලා තේ ළමයි උත්තරයක් නැහැ මං අයින් කරනවා නේද අයින් කර කරන්න දෙයක් නැහැ. උත්තර දෙන්නේ නැත්නම් කතා කරන්නේ නැත්නම් මම අයින් කර දෙයි. ළමයි ඊට උඩම වීඩියෝ එක බලන්න. පබසර ඖෂධි ඖෂධි මොකද පුතේ ප්‍රශ්නේ දන්නේ නැද්ද මේ වරුතෙන් දාවේ? ඖෂධි ගමගේ Mike on karanna puthe. Sir, man dan lokune. Ha, ai parakkune ai hetuwa. Na sir, me phone eke software update karanna kiyala ewilla tibba. Aha, ha. Ayena ikmanata karanna 22 23 24. Nipul Siri Kumar ge tama iwara natha puthe. Nah, yang ini pertanyaan kita kan, mungkin ya lah, kami baru ini nih tasu tuh nih ini kesini sih hatalih kerja nih aneh putih. Ekko eh hatalih, tarhar kayak melamai ekko loggela
මෙතන ළඟ නැතුව ඇති මැෂින් එක ආව. ඒතකොට ඒ ළමයි එහෙමනම් ඒත් අයින් කරන්න ඕනේ. නේද? මම 91ක් ඉවර බලන්න ගොඩක් වෙලා යනවා කරන්න ප්‍රශ්නයක් දුන්නම ඇයි ඒ? ස්ක්‍රීන් එකෙන් අමාරුද පොඩියට කරන්න වර. තව ඉන්න එකකින් අහලා බලමු එළ. දෙවමි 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 වලට ඇර මාරට මට දෙවමි. ආ ඉවරද දෙවමි? සර්. ඔව් ඉවරද පුතේවා? කරාස්. ආ දැන් ඉවර. ආ උත්තර ටික කියන්න කියලා මට ඔයාලා. 22ට 1. 23ට 4. ඔව් 24ට 4ට 1. හරි වෙරි ගුඩ් පුතේ බලමු උත්තර හරියට කියලා පහත වගන්ති සලකන්න එතකොට මෙහෙයුම් පද්ධතික මූලික කාර්යයන් වන්නේ වල දන්නවා ගොනු කලමනාකරණයේ තියෙනවා මතක කලමනාකරණයේ තියෙනවා ඊට පස්සේ උපාංග කලමනාකරණය අතුරු මුහුණක් ලබා දීම ඒ වගේ දේවල් ගොඩාක් කරනවා OS එකක් මත එහෙනම් ගොනු කලමනාකරණයේ හරි පරිශීලක අතුරු මුහුණක් දෙනවා පරිශීලක අතුරු මුහුණක් දෙකක් දෙනවා එකක් තමයි command line interface එක CLI කියන ඔය ඉස්සෙල්ලාම අපි වගේ CLI තමයි තිබුණේ තුන්වෙනි පරම්පරාවේ දැන් ඒ වගේ නම් දෙකම තියෙනවා ඊළඟ කෙනා තමයි GUI graphical user interface command line interface එකයි graphical user interface එකයි command line කියන පුතා විධාන පේළි අතුරු මුහුණක් graphical user interface කියන්නේ චිත්‍රක පරිශීලක අතුරු මුහුණක් command line interface එක අපි සියලුම විධානයන් type කරලා තමයි ගන්නෙ GUI එකේ windows icons menus pointers තියෙන නිසා අපිට ඒ අතුරු මුහුණ දිහා බලලා වැඩ කරන්න පුළුවන් දැන් උදාහරණයක් icons තියෙනවා click කරන්න පුළුවන් දැන් මේ පාවිච්චි කරන මේ වගේ දේවල් pointers තියෙනවා ඒක පාවිච්චි කරන හරිම ලේසි එහෙනම් බලමු ගොනු කලමනාකරණය හරි පරිශීලක අතුරු මුහුණ ලබා දීම හරි ලේඛනයක අක්ෂර වින්‍යාසයේ දෝෂ ඉවත් කරන උදේ මෙහෙයුම් පදික කාර්යයක් නෙවෙයි ඒක වදන් සැකසුම් වල කාර්යයක් ඔය word ඊට පස්සේ ඔය excel වලත් එක තියෙනවා ප්‍රධාන වශයෙන් වදන් සැකසුම් වල තමයි අපි පාවිච්චි කරන very good පුතේ වා උත්තරේ අංක 1 පහත වගුවේ සඳහන් විස්තරට ගැලපෙන ප්‍රයෝගීතා මුදුකාගේ නිවැරදි වර්ණය තෝරන්න මේ පැත්තේ විස්තරය තියෙනවා මේ පැත්තේ ප්‍රයෝගීතා මුදුකාගේ තියෙනවා විස්තරේ ද්වේෂ සහගත මුදුකාංග හඳුනා ගැනීම සහ ඉවත් කිරීම වටිනා ගුණ වෙනත් ස්තර තබා ඉරලවස් අවස්ථාව ලබා දීම වැඩි ආචන ධාතු ගුණ වල ධාරිතාව අඩු කිරීම තැටියේ නිදහස මතන කුඩා වෙන එකවර නිදහස දැන් මේකට ගැළපෙන කෙනා එකට කවුද බලු ද්වේෂ සහගත මුදුකම් ඒ කියන්නේ පුතේ වෛරස්නේ අනිෂ්ඨ කේත යන ද්වේෂ සහගත කියන්නේ අපිට විනාශකාරී ක්‍රියා සිදු කරන ආකාරයෙන් ඉන බැඩසටහන ඒකත් මම චුට්ටක් වලට පැහැදිලි කරන්නම් පුතේ පාඩ වේදින දැන් පුතේ සොෆ්ට්වෙයාර් වර්ග ප්‍රධානම දෙකයි පද්ධති මුදුකාංග යෙදු මුදුකාංග කියලා. ඔය පද්ධති මුදුකාංග වල ප්‍රතිවෛරස් මුදුකාංග තියෙන. ඒ කියන්නේ අර එන ඇන්ටිවෛරස් වලට විරුද්ධ කියන. වෛරස් වලට විරුද්ධව ක්‍රියාත්මක සොෆ්ට්වෙයාර් ඇන්ටිවෛරස් සොෆ්ට්වෙයාර් කියන්නේ. දැන් පුතේ මේ ඔය ද්වේෂ සහගත මුදුකාංග කියන්නේ මුදුකාංග තමයි. හැබැයි ඒ ද්වේෂ සහගත නැත්නම් මැල්වෙයාර් කියලා අපි ඉංග්‍රීසි වලින් කියන්නේ. මේ මැල්වෙයාර් වල ක්‍රියාකාරීත්වය තමයි එයා අපිට විනාශකාරී ක්‍රියා සිදු කරන අරමුණ තමයි එන්නේ. ඒ කියන්නේ පරිගණකයට හානියක් කිරීම අරමුණ. ඒව ඉබේ නිර්මාණය වෙන ඒවා නෙවෙයි වෛරස් කියන ඒවා මිනිස්සු තමයි හදලා දාලා තියෙන්නේ. ඉන්ටර්නෙට් එකට වෙන්න පුළුවන්, එහෙම නැත්නම් වෙන සොෆ්ට්වෙයාර් වලට වෙන්න පුළුවන්. එයාලගේ අරමුණු තියනවා ලාභ ලැබීම හෝ සම්දා රැන්සම් වෙයා කියලා තියනවා. ඒවා අපෙන් සල්ලි ගන්න එක තමයි එයාලා බලන්නේ. එහෙනම් මේ වෛරස වලින් ආරක්ෂා කරගන්න තමයි ප්‍රතිවෛරස නිර්මාණය කරලා තියෙන්නේ. අපි බලමු වෛරසයක ලක්ෂණ මොනවද කියලා. දැන් අපිට පරිගණක වෛරසයක් ගියා කියලා අපි කොහොමද හොයාගන්නේ? පරිගණකයේ නිතර නිතර රීස්ටාර්ට් වෙනවා. ඔන්න ඒක ලක්ෂණ. නිකන් අපි අපි ඔෆ් කරලා නෙවෙයි. ඔටෝ එයා රීස්ටාර්ට් වෙනවා. ඔන්න අපි දන්නවා වෛරස් ගියාද? පරිගණකය ස්ට්‍රක් වෙනවා නම්, ස්ලෝ වෙනවා නම්, ඔන්න වෛරස් ගිහිලා බොහෝ වෙලාවට හැම වෙලාවෙ නෙවෙයි ඈ. බොහෝ වෙලාවට එහෙම වෙන්න පුළුවන්. නේ? ස්ලෝ වෙනවා නම්. ඊට පස්සේ දත්ත සේව් කරපුවා මැකිලා නම්. ඔන්න වෛරස් ගියා කියලා හිතන්න පුළුවන්. ඊට පස්සේ සමහර අනවශ්‍ය දැන්වීම් පරිගණක දිරේ එනවා. මෙන්න මේ වගේ විවිධ දේවල් නිසා වෛරස්යක් ගියා කියලා හඳුනා ගන්න පුළුවන්. නේ එනම් ඇඩ්සෙන් යනම් මන අපි ඇඩ් වෙයා කියලා කිව්ව මේ විවිධ වෛරස් වර්ග වෙනවා ඒක එක වෛරස් වර්ගයක් තමයි පුතේ ඔය වර්ම්ස් කියලා ඉන්නවා
සිංහලෙන් වර්ම්ස් කියන්න අපි පණුව කියන අදහස නෙවෙයි පරිගණක පණුව කියලා කියන්න එපා. කම්පියුටර් වර්ම්ස්. මේ වර්ම්ස් වල හැටි තමයි එහෙම පරිගණක ජාල හරහා ඇතුල් වෙලා දැන් පණුව හිතන්න පණුව ද්විලිංගිකයිනේ. ඒ කියන්නේ පණුවට ලිංග අවයව දෙකම පයිකත් දැන් එක සතෙක් ගත්තොත් ඒ සතාගේ පණුවක් ගත්තොත් එයාගේ ඒ ස්ත්‍රී ලිංගය පුරුෂ ලිංගය දෙකම තියෙනවා. එතකොට එයාට තමන්ට තනියම තමන්ගේ වර්ගය බෝ කරගන්න හැකියාවද? එතන වෙනසක් තුන දෙන්නේ කියලා ගෑන් සතා කෙනසක් දෙන්නේ. හැබැයි පණුවට පුළුවන් තනියෙන් තමන්ගේ වර්ගය බෝ කරන්න. ඇයි ඒ? එයා ද්විලිංගික නිසා. එතකොට මේ මෙයා තනියෙන් තමන්ගේ වර්ගය බෝ කරගන්නවා වගේ මේ කම්පියුටර් වර්ම්ස් වලට පුළුවන් පුතේ තමන්ට තනියෙන් වෛරස් එක වර්ධනය කරගන්න. තමන්ට පිටපත් හදාගන්න පුළුවන්. එතකොට වෛරස් එක ස්වයංක්‍රීයව පිටපත් හදාගනිමින් විනාශකාරී ක්‍රියා සිදු කරන අපි ඒවට කියනවා කම්පියුටර් වර්ම්ස් කියලා කියනවා. වර්ම්ස්. කම්පියුටර් වර්ම්ස්. මේ කම්පියුටර් වර්ම්ස් වල හැටි තමයි ස්වයංක්‍රීයව පිටපත් හදාගනිමින් විනාශකාරී ක්‍රියා සිදු කරන බොහෝ වෙලාවට ඒවා අන්තර්ජාලය හරහා තමයි අපිට එන්නේ. තව ඉන්න කෙනෙක් ට්‍රෝජන් හෝස් කියලා. රජතුමා මනේ වරායිට දුක දෙන්නේ ඒක තමන්ගේ ඇමතිවරුන්ට කියන අන් අර මට තෑග්ග කර අහවල් රටේ රජතුමා ඉවර තියෙනවා ලී අශ්වයෙක් ඒ අශ්වය අරන් එන්න රාජසභා මණ්ඩපෙට කියලා කියනවා. දැන් රාජසභා මණ්ඩපේ ඉන්නවනේ බිරින්දෑවරු රජතුමා ඇමතිවරු වැන්ට ටික ඔක්කොම එතන ඉන්නේ. අර ලී වලින් හදපු අශ්වය ගිරලා දැන් විවෘත කරනවා. ඒ පුරෝම් පේන්නේ ඉතින් ආඩම්බරේ මට අහවල් රටේ රජතුමා ලී අශ්වයෙක් ගෙනාවේ. විවෘත කරද්දී මොකද වෙන්නේ? අර ලී අශ්වය ඇතුළේ ඉන්නවා කවුද? අති දක්ෂ රණකාමි අනෙක් රටෙන් ආපු අය නයිට්වරු කියලා අපි කතා කරන්නේ. මේ නයිට්වරු 7 දෙනෙක් මට මතක විදිහට ඒ 7 දෙනා අශ්වයාගෙන් එළියට බැල්ල අර ඉතිය සේනාව මරලා රජතුමාවත් මරලා විනාඩි 10ක් කොහේ කියලා මුළු රටම ආක්‍රමණය කරගෙන මේවනේ ඉතින් රජතුමා මරලා ඇමතිවරු මැරුවා කියන රට යටත් වෙනවානේ. ඒ වගේ විනාශයක් කරා මෙන්න මේ ට්‍රෝජන් හෝස් කියන ඒ සතාගේ ඇතුළේ ඇවිල්ලා. ඒකයි ට්‍රෝජන් අශ්වයා කියන්නේ. එනම් මේ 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 බලන්න මේ මේ සිද්ධිය මුල් කරගෙන තමයි මේ වෛරස් එක නම් කළේ. ඇයි මේ වෛරස් එකේ හැටි තමයි ප්‍රයෝජනවත් වැඩසටහනක් වගේ පෙනී සිටලා විනාශකාරී ක්‍රියා සිද්ධ කරන. එයා කරන්නේම හානි කරන දේවල්. හැබැයි මේක විශේෂත්වය ප්‍රයෝජනවත් දෙයක් වගේ තමයි. අනික හැබැයි මේ ට්‍රෝජන් හෝස් කියන වෛරස් එකට පුතේ පිටපත් හදාගන්න බෑ. ස්වයංක්‍රීයව පිටපත් හදාගන්නේ නෑ එයා. තනියෙන් ක්‍රියාත්මක වෙන්න බෑ එයා. අර වර්ම්ස් වගේ හැම නෙවෙයි. තව ඉන්නවා ෆිෂින් කියලා. ඉන්නවා ෆිෂින් වලදී කරන්න පුතෝ ඔය පාස්වර්ඩ් වගේ මුරපද වගේ දේවල් හොරෙන් ගන්න එක නේ. ඒ වගේම තියෙනවා හයිජැක් කියලා සොෆ්ට්වෙයාර් තියෙනවා. ඇඩ්වෙයාර් කියලා ඇඩ් දාන ඒවා තියෙනවා. නේද? මෙන්න මේ වගේ විවිධ වෛරස් වර්ග තියෙනවා. ඒතකොට ඒ ඒ වගේ ආරක්ෂාව වෙන එක සහ හඳුනගන්න එක අපි කරන්නේ. කවුද පුතේ එකට එන්නේ? එහෙනම් අනිවාර්යෙන් එකට කවුද? සීනියර් එකට එන්නේ. සී කවුද? ප්‍රතිවෛරස මුදුකක්. හැබැයි ප්‍රතිවෛරස මුදුකාංගයක් කියන්නේ මොකද්ද? උපයෝගීතා මුදුකාංග අපි ඉංග්‍රීසි වලින් කියනවා යුටිලිටි සොෆ්ට්වෙයාර් එකක් කියලා. මේ ඔක්කොම යුටිලිටි තමයි ඈ. වටිනා ගුණ වෙනත් ස්ථාන ගබඩා කරන්න. දැන් අපි දන්නවා ওই බලාකුළු පරිගණක සංකල්පය කියලා දෙයක් තියෙනවා. ඉංග්‍රීසි වලින් කියන්නේ cloud computing කියලා. දැන් පුතේ බලාකුළු පරිගණක සංකල්පයේ සේවාවන් තුනයි. එකෙන් බලාකුළු කියන්නේ අපිට අන්තර්ජාලය භාවිත කරලා ලෝකයේ ඕනෑම තැනක සිට සේවාවන් ලබා ගන්න පුළුවන්. මේකට තමයි cloud computing සේවාවන් තුනයි. එකක් තමයි පුතේ යටිතල පහසුකම් සේවාව. අපි කියනවා මම ඉංග්‍රීසි වලින් කියනකොට infrastructure as a service කියලා. දෙවෙනි එක තමයි පසුතල පහසුකම් සේවා. platform as a service කියලා අපි කියමු. තුන තමයි මෘදුකාංග සේවාව. software as a service. හැබැයි මේ වලාකුළු පරිගණක භාවිත කරන්න නම් අපිට මොනවද තියෙන්න ඕන? අන්තර්ජාල පහසුකම් තියෙන්නම ඕන. දැන් හිතන්න ඔයාලගේ පරිගණක දැන් මේ පේපර් කියලා හිතන්න. මගේ හાર્ඩ් ඩිස්ක් එකේ පිච්චෙන්න පුළුවන් අර ඖෂධ අධිකාරිය වගේ දත්ත මැකෙන්න පුළුවන් නේ. නේ? ඔව් ශ්‍රී ලංකා ඖෂධ අධිකාරියේ දත්ත මැකිලා. මිලියන ගාන දත්ත මැකිලා.
මෑත කාල ගෙනාව ඖෂධවල කවුද ගෙනාවේ මොනවද විස්තර කීයද ගෙනාවේ ඖෂධයේ මිල කීයද ඒ සියලු දත්ත මගේ. ඇයි දැන් මගේ පරිගණකයේ දත්ත නම් මම ඔන්ලයින් බෑකප් එකක් කරනවා. නේද? ඇයි මගේ දත්ත ඉතාල වැදගත්නේ රටකට අවශ්‍ය දත්ත මම ගාව තියෙන්නේ මගේ පරිගණකයේ. හැබැයි ඖෂධ අධිකාරියේ ක්ලවුඩ් වගේ එකක් යූස් කරලා බෑකප් එකක් දාලා නැහැ. ඇයි? ඒව නිකන් මේ ක්ලාස් එක කරන ගුරුවරයෙකුගේ දත්ත නේ තියෙන්නේ නේ. ඖෂධ අධිකාරියේ තියෙන මේ නියම් ට්‍යූෂන් ගුරුවරයෙකුගේ පොඩි දත්ත ටිකක් තියෙන නිසා එයාලා බෑකප් කරන්න අවශ්‍ය නැහැ එයාලා. හැබැයි මේ අපි වගේ පුද්ගලයෙකුගේ දත්ත ඉතා වටිනවා ලංකාවට ලෝකෙට වටිනවා ඒ නිසා අපි ක්ලවුඩ් වල දාලා තියන් ඉන්නේ. බෑකප් කරන් ඉන්නේ අපි යටිතල පහසුකම් සේවාව පාවිච්චි කර. එතකොට බැරි වෙලාවත් මගේ දෘඩදැටි හානියක් වුණොත් එහෙම මොකද කරන්නේ? අපිට ඒ දත්ත ක්ලවුඩ් එකේ තියෙනවා පාවිච්චි කරන්න. බැරි වෙලාවත් මගේ හાર્ඩ් ඩිස්ක් එකේ මැකුණා හරි කවුරු හරි මැකුවා හරි මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් මේ ක්ලවුඩ් වල තියෙනවා අපි platform as a service කියන පහසුකම් පාවිච්චි කරලා මැකිච්ච දත්ත නැවත මට ආයේ බෑකප් එකක් තියෙනවා. ඒ බෑකප් එක ගන්න ඕනේ නම් දත්තවල උපස්ථාපිතපත් තියාගන්න පුළුවන් පහසුකමක් තමයි මේ ක්ලවුඩ් කම්පියුටින්. ක්ලවුඩ් වල විතරක් නෙමෙයි ඉතින් අපිට වෙනම හાર્ඩ් ඩිස්ක් එක දාලා තියාගන්නත් පුළුවන් ඕන. පෙන් එක දාලා තියාගන්නත් පුළුවන් ඕන නේ. එහෙනම් මේ වටිනාකම වෙනත් ස්ථාන ගවඩා කරගන්නවා අපි කියනවා බෑකප් කරගන්නක උපස්ථ මුදුකම් උපස්ථ කරගන්නවා කියලා අපි කියනවා. එහෙනම් දෙකට එන්නේ ඒ. හැබැයි යුටිලිටි සොෆ්ට්වෙයාර් තියෙනවා අපිට අර වගේ ක්ලවුඩ් වල යූස් කරන්න පුළුවන් කියලා මම මතක් කරන නිසා කිව්වේ. මෙතන කියන්නේ වෙන දෙයක්. මේ ක්ලවුඩින් වලත් අපිට පුළුවන්. මෘදුකාං සේවා කියන පුතේ මේ අපි මේ කතා කරන බලාකුළු පරිජනක සංකල්පය අපේ කිවි නෑනේ. වසුතල පහසුකම් සේවා කියන්නේ අපි බැරියත් අපි ගාව රන් එක රන් ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් නැත්නම් අපිට අපි හිතමු භාෂා පරිවර්තකයක් අපි ගාව නැහැ කියලා. සර්වර් එක දෙන භාෂා පරිවර්තකයක් දාලා අපේ ඇප් එක රන් කරගන්න පුළුවන්. ඒක බෑක් හරි පසුතල පහසුකම් ප්ලැට්ෆෝම් කියලා කියන්න පුළුවන්. ඩේටාබේස් එකක් අපි ගාව නැත්නම් අරගෙන රන් කරන්න පුළුවන්. ඒ වගේ දෙයක් තමයි ප්ලැට්ෆෝම් ඇස් අ සර්විස් කියලා කියන්නේ. OneDrive එක තමයි පුතේ එක. OneDrive කියන්නේ ඒක තමයි Google Drive වගේ වනේ. මෘදුකාංග සේවා OneDrive මාසේ Microsoft ලගේ දෙන එකනේ. මෘදුකාංග සේවා අපි ගාව නැත්නම් මොනවාරි මෘදුකාංග යෙදු මෘදුකාංග වදන් සැකසුම් නැත්නම් අපිට Google Drive use කරන්න පුළුවන්. මේ වගේ විවිධ software online දීලා දෙනවා download නොකර අපිට පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් මේ cloud වල වාසිය මොකක්ද? අපි software download කරන්නේ වන්නේ. මේ online තියෙන ඒවා තමයි පාවිච්චි කරලා අපේ ආචරණ ධාරිත ඉදිරි කරගන්න පුළුවන්. අපිට මෘදුකාංග නඩත්තුවක් අවශ්‍ය වෙන්නේ නැහැ නේ. අන්තර්ජාලයේ දින ඕනතරම් පහසුවෙන් ප්‍රවේශෙන්න පුළුවන්. අපිට device array යන්න ඕනේ හැමදාම. අන්න ඒ වගේ පහසුකම් ගොඩාක් තියෙනවා. එහෙනම් බලමු වැඩි ආචන දල් ගුණ අඩු කරමු. මොකද අපි කියන්නේ සංකෝචනය කරනවා කියලා කියන්නේ ගුණ දත්ත සංකෝචන කම්ප්‍රෙස් කරනවා කියලා අපි කියන්නේ. එහෙනම් තුරට එන්නේ දෘඩ දැටියේ නිදහස් උපදන කුඩා ප්‍රදේශ එකවර නිදහස් කර ගැනීම. මොකද B නේ හතරට එන්නේ. එහෙනම් බලමු C A B B කියන්නේ මේ දුර උත්තරේ හරි very good. හොඳයි මුදේ very good. හොඳයි. ඒක හොඳ ප්‍රශ්නයක්. උත්තරේ අංක 4. සිප් කරනවා කියන සිප් කරනවා win r කේව තියෙනවනේ. විවිධ මුදුකාංග තියෙනවනේ. cloud වලට YouTube edge හරිද? එක වෙන්නද නේ? නෑ YouTube YouTube ගන්න බෑ මුදේ. YouTube එකේ ඔය YouTube server එකේ තමයි අපි දාන්නේ අපේ videos ටික. ඒකෙදී බෑකප් එකක් තමයි යන්නේ. දැන් හැබැයි අරමුණ අපි බෑකප් කරගන්න කෙරෙවේ නේද? YouTube එකට අපි දාලා තියාගන්නේ. ඒකෙන් අපි අරමුණ වෙනස් නැහැ. අපි බෑකප් කරගැනීමේ අරමුණ නෙවෙයි දාලා තියන්නේ. ඒක server එකේ දාලා තියාගන්නේ නෙමෙයි. පාවිච්චි කරන්නේ නැවත පාවිච්චි කිරීම අරමුණ නෙවෙයි වෙනත් එක. එකවර ගොඩකට බලන්න දෙන්නේ අපි ඒක යන්නේ. රුවන්ට තම පරිගණකයේ Windows 10 සහ Ubuntu යන මෙහෙයුම්පල් දෙකම ස්ථාපනය කරන්න ඕනෙලු. වැදගත්ම පියවර වන්න. බලමු. Defragmentation කියන්නේ පුතා තැනතන විසිරලා තියෙන ගොනු එක තැනකට ගේන එක. ඒක නෙවෙයි. ආකෘති පවතින දෘඩතැටිය ආකෘතිකරණය කිරීම. මේක චුට්ටක් තියන්න නව දෘඩතැටියක් සවි කිරීම ඕනේ නැහැ. දෘඩතැටිය පංකු බෙදීම පාටිෂන් කරන එක තමයි හරි උත්තරේ. මේකත් දෙමු හැබැයි මේකත් වැරදිම නෑ පුතේ. මොකද අපි මේ OS දෙකම දාන්නේ ආකෘතිකරණය වෙන කරන වෙලාවේ තමයි. ෆෝමැට් කරන වෙලාවේ තමයි Windows 10 එකයි Ubuntu දෙකම දාගන්නේ.
ඒකනේ පාටිෂන් කරපු දුරට තැටියක් ආකෘති කරන්නේ මේ දෙකම හරිනේ එකතු වෙන්න උත්තර දෙක. අපි කරන්නේ පුතේ හાર્ඩ් ඩිස්ක් එක C D E වගේ වෙන් කරලා පාටිෂන් කරලා C එක ආකෘති කරන්නේ කරද්දී Windows දාගන්න පුළුවන්. D එක ආකෘති කරන්නේ කරද්දී Ubuntu දාගන්න පුළුවන්. එතකොට කවුරු හරි දරුවෙක් එකට ගෙවුවත් අපි ලකුණු දෙමු. තුනට ගෙවුවත් අපි ලකුණු දෙමු. ආකෘතිකරණය කරන වෙලාවේ තමයි පුතේ ඉන්ස්ටෝල් කරන්නේ. අපි ෆෝමැට් කරනවා කියන්නේ ඒකේ ෆෝමැටින් කියලා කියන්නේ. ෆෝමැට් කරද්දි තමයි අපි ඔක දාගන්නේ. හොඳම උත්තරේ හැබැයි එක තුන වැරදි නෑ කියලා මම කියන්නේ හොඳම උත්තරේ ඔක එක. පාටිෂන් කරලා වෙන වෙනම තියාගන්න පුතේ. හැබැයි එකම පාටිෂන් එකේ තියාගන්නත් පුළුවන් ඉතින්. දැන් නැගී ඉස්සර තමයි පාටිෂන් කරේ. දැන් අලුතෙන් එන එක පුතා එක පාටිෂන් එකේ තියාගන්න පුළුවන් OS 2. ප්‍රශ්නයක් නෑ. එයා ෆෝල්ඩරයක් හදලා දාගන්න. එහෙනම් 1ටයි 3ටයි ලකුණු දෙන්න. හරි නේද පුතේ 22ට 1 වල මයික් ඔන් කරලා ප්‍රශ්න අහන්න නෑ ඔන් කරලා ප්‍රශ්න ඔන් අහන්න ඕන නම් අහන්න පුළුවන් අමා මයික් හදන්න ඉදලා අහන්න පුළුවන් ප්‍රශ්න කියලා අහන්න ඔව් අහන්න ප්‍රසන්න සර් මේ පළවෙනියට ෆෝමැට් නේද සර් කරන්නේ එතකොට ඒක නේද හරි සර් ෆෝමැට් කරාට පස්සේ නේද සර් පාටිෂන් කරන්න එතකොට ඔව් ෆෝමැට් කරද්දී තමයි පාටිෂන් එක අපි කරන්නේ හැබැයි මෙහෙම පුළුවන් අපි කලින් පාටිෂන් කරලා තිබුණා කියන්න අපි හાર્ඩ් ඩිස්ක් එක කලින්ම කරලා තිබුණා CD දැන් මේ නව අලුත්ම පරිගණකයක් කියලා නෑනේ CD E කියලා පාටිෂන් කරලා තිබුණා නම් ආයෙ පාටිෂන් කරන්න දැන ඊට පස්සේ පාටිෂන් කරලා තියෙන දෙයක් අපිට ආපහු ෆෝමැට් කර කර වෙනම C එකට Windows දැන් අපි දැන් මේ වෙදි Windows අපි හිතමු 10 තිබුණා Windows 10 අපි ගාව තිබුණා C එකේ දාලා මේවා හිස් නිදහස්ව තිබුණා CD E කියලා හිමු එතකොට අපිට පුළුවන් ඕන නම් C එකට Windows 11 අලුතෙන් දාන්නත් පුළුවන් දානකොට මේක ෆෝමැට් වෙනවනේ C එක විතරයි ඊට සෝනන් D එකට දා ගන්න පුළුවන් උඹට. ඒක කවුද කිකිලිද බිත්තරේද කියන එක වගේ තමයි ඒක කැමති තමන්ට කැමති. කඩලා දින එක මෙහෙම දා නැත්. එහෙම නැත් අපි හිතමු අලුත්ම දුරට දෙවියක් නම් ඒ වෙලාවෙ නම් කරන්න අපි ෆෝමැට් කරාද තමයි පාටිෂන් කරන්නේ. නව දුර දෙවියක් නම්. හැබැයි පාවිච්චි කරන එක නම් මේ වෙදි පාටිෂන් කරලා දින ගන්න. අය මුළු ඩිස්ක් එකම පාටිෂන් මේ ෆෝමැට් කරන්න ඕනේ නැහැ. C එක විතරක් හරි අපිට පුළුවන්. ඇතර පොදී දැන් අලුත් ඒවා නම් එකම පාටිෂන් එක තියා ගන්න පුළුවන්. බූට් එක වෙනස් කරන්න පුළුවන් ප්‍රයොරිටි එක කවුද ඉස්සෙලාම ලෝඩින් වලා ඇයි වලක ස්කෝල ඇති ලිනක්ස් එකේ අර ඉසුරු ලිනක්ස් එකයි වින්ඩෝස් එක මහින්දියෝදේ ලැබ් තියෙන ප්‍රාසල වල තියෙනවා. ඩුවල් බූට් කරනවා කියලා අපි ඔකට කියන්නේ. OS දෙකක් තියෙනවා. හරි නේද එහෙනම් ඒක එකට ගෙවුවත් ලකුණු දෙන්න තුනට ගෙවුවත් ලකුණු එක තමයි කියන්නේ කිකිලිද බිත්තරේ වගේ තමයි කාර්ණ කියන්න පුළුවන් නවතර දර එන ෆෝමැට් කරද්දී පාටිෂන් කරන්න පරණ එකක් නම් පාටිෂන් කරලා දින ෆෝමැට් කරන්නත් අපිට පුළුවන් මේක නම් එකයි මට ෆියා කරන්න පුළුවන් 25 ඉක්මනට කරමුක පුතේ පුතේ ඔයාලා කරා මම මයි අත උස්සන්න ඒවා කරන මයික් ඔන් කරන්න කියන වෙන මොකුත් නෙවෙයි මම මගේ අත්දැකීම් මම කියන්නම්කො දැන් ඔන්න අත්දැකීම් දැන් වල හිත නැති මේ සට පිස්සු තරහට ගියා හිත නැති නෑ පුතේ දැන් මමත් කැම්පස් එකේ කරන කෝසස් කරද්දී අපේත් ඔන්ලයින් යන මම ඇත්ත කරන්ද කියන්නේ මගේ ලෙක්චර්ස් ලේන සමහර අය දමිත කියලා මගේ නම යාප කියන්නේ මට දමිත කියලා මගේ ප්‍රශ්න අහන ඒ අහනකොට හැබැයි මම ටකල මයික් ඔන් කරනවා මම උපරිමෙන් අහන් ඉන්නවා උදාහරණ සර් කෙනෙක් නම කියන ධනුෂ්ක කියලා සර් කෙනෙක් ඉන්නවා ඒ සර් කරන එක මට හොඳට දෙනයි සර් ප්‍රශ්න අහනවා මම ආ දමිත් කියන්න බල දමිත් කියන මට ඇත්ත මන් ටක් ගාලා උතර මන් රෙඩි වෙන්න පොත් පොලවල ලියලා ෂෝට් නෝට් කරලා සර්ගේ ක්ලාස් එකේ බලන්න. තව ඉන්නවා මැඩම් කෙනෙක් ෂේනාලිද කවුද කියලා කවදාවත් ප්‍රශ්නයක් අහන්නේ. ගොඩක් වෙලාට පුතේ මගේ අත පුතු වෙන වැඩි කම්මැලි සර් මැඩම් ප්‍රශ්නයක් අහන්නේ කියලා මම දන්නවනේ. මමත් වෙලාවට මේ ලොග් වෙලා මම ළඟ නැහැ අතන. එහෙම වෙනවා මගේ අත පුතේ. අරයා ප්‍රශ්නයක් අහන්නේ මට බය නැහැ මම කොහොම හිටියත් මට අවුලක් නැහැ. මම දන්නවනේ නේද කියලා අර හිත හදා ගන්න ලොග් වෙලා ඉන්නවා හැබැයි ඒකේ අවසාන අවුට්පුට් එක තමයි මටම ඊට පස්සේ ඒ පාඩම තේරෙන්නේ ඉතින් ඊට පස්සේ වීඩියෝ බලලා කරුපුතේ මගේ අතින් බැරෙන්නේ අපි දන්න ඒකේ LMS එක දාලා දෙන වීඩියෝස් එක ඒවා වෙන්නේ නැහැ මුතේ කවදාවත් බලන්න බෑ බැලෙන්නේ නැහැ ඒක නිසා තමයි මම ඔයාලගේ ප්‍රශ්න අහන්නේ ඒතකොට ප්‍රශ්න හදි ඔයාලා දන්නවා දැන් සර් මගෙන් අහයි දැන් මගෙන් අහයි කියලා ඔයා ඉන්නේ 120 නා 120ම රෙඩි පිටින් ඒතකොට ඔයාලා අහගෙන ඉන්නේ නැත්තම් වෙන්නේ මේ 20ක් විතර අහගෙන ඉන්නවා ඉතුරු පොරවල් ආව මෙසේජ් දානවා WhatsApp සමහර වෙන්නේ යාළුවෝ ගෲප් වල WhatsApp මෙසේජ් නම් දෙමපු නෑන ඔයාලා කොච්චර ඉක්ුවත් ඔයාලා සිංහල දේරන්නේ නෑන ඔයාලා දෙමපු පොරව නේ මගේ ඉන්න ඇති බහුතරයක් දැන් ඒ කුයන වැඩි වෙන වැඩ කරන ඒත් ඔයාලා ගාව නෑ ඔයාලා ෆෝන් එකෙන් කරන්නේ ඔය ගෲප් වල මෙසේජ් දානවා සමහර පොඩි සමහර ළමයි ඉතින් 100 මන්න මෙතන අනිවාර්ය ළමයි 25ක්වත් දැන් මොතන ගේම් දාන ළමයි ඉන්නවා ඉතින් ඔයගොල්ලෝ
ලොග් වෙලා ඔයාලගේ ෆෝන් එකෙන් ගේම් ගහලා මෙතන ඉන්නවා. 25ක්වත් ඉන්නවා නඩු. ඉතින් ඒකයි මම මේ තරහට නැත ඔයාලා හිතයි මේ සර්ට පිස්සුද මන් දන ඔය තනියෙන් කරන් කියන ඉවරනේ පාඩම කියලා. එහෙම හිතෙන්න පුළුවන් ඔයාලා. නමුත් පුතේ මම මේ ගුරුවරයෙක් වශයෙන් මම මේ ඔයාලා ඇත්තටම ට්‍රැක් එකට ගන්න ට්‍රයි කරන්නේ. එතකොට ඒ වෙලාවේ දෙකේ දෙනෙක් කරේ අයින් කරලා දැන් අර ග්‍රීඩ් මිද කවුරු ළමෙන් ඇහුවා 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 චැට් එකෙන් දැම්මෙත් නෑ මයික් ඔන් කරලා සමහරට ඒ ළමයා ඇත්තේ ඒ ළමයා උතර නැතුව ඇති ක්ලාස් එකේ. ජොයින් වෙලා ක්ලාස් එකේ නැතුව ඇදී ළමයා මේ විදිහට. අන්න ඒකයි ප්‍රශ්නේ පුතේ. මේ ඔන්ලයින් වල කිසි අවුලක් නෑ. ඔන්ලයින් මමගේ නම් මතේ තාක්ෂණයේ තියෙනවා නම් පහසුකම් තියෙනවා නම් සිග්නල් තියෙනවා නම් ඉතාම හොඳයි. කීකරු හැදිච්ච ඉගෙන ගන්න ළමයිට අහංකාර නැති නිහතමානී. හැබැයි බක පණ්ඩිතයොන්ටයි කියන දේ අහන්න නැති පොරවල්ලටයි මේ වැඩේ හරියන්නේ නැහැ. ඒතකොට යාලා අහන් ඉන්නේ නැහැ වෙන වැඩ කරනවානේ. එතකොට මේක හරියන්නේ නැහැ පුතේ වැඩේ. තරහට නෙවෙයි කියන්නේ ඔයාලව ඔයාලගේ ඔය කොච්චර හොඳයි කියන ළමයෙක් වුණත් අවධානය වෙනස් වෙන්න පුළුවන්. මෙතන ගුරුවරයා ෆ්‍රන්ට් නැති නිසා ඉස්සරහට නැති නේ ඉන් ෆ්‍රන්ට් ඔෆ් යූ. ඔයාලගේ අවධානය ගන්න තමයි මම මේ වැඩේ කරන්නේ ඈ. ප්‍රශ්න අහන එක හොඳයි. එතකොට හැමෝම රෙඩි මම වුණා පුතේ මම මේ අවුරුදු දැන් 40 වෙලා මාගේ ඇඟ හීට් වෙලා ඉන්නේ සර් උගන්නනකොට ඇයි? දැන් අද ඔයාලගේ පස්සේ තියෙනවා මට. මම ඒ බයයි ඒ සර්ට ඇයි? මගෙන් ඇහුවොත් මගේ මම නම් හිතන්නේ මගේ අහන්න මම කැමති වෙයි. ඇහුවොත් ඒකයි මම උත්තර දෙන්න ඕන කියන කින්නේ. අර මැඩම් කවදාවත් අහන්නේ නැහැ. මං කවදාවත් ඉතින් කවදාවත් ඔයාලට මල් ළඟ නැහැ. මේ පැය තුනම මම මෙතන ඕන් කරලා මම වෙන වැඩක් කරගන්නවා. අවසානයේ මටමයි පාඩුව. ඒක වෙනවා පුතේ මින්නේ. මම වගේ පරිණත මනුස්සයෙක් ඇතුමුත් ඒ වැරද්ද වෙනවා නම් ඔයාලා දිවි නේ කහන්න දෙයක් නෙවෙයි. ඒකයි ප්‍රශ්න අහන්න. ප්‍රශ්න අහනකොට ඔයාලා දන්නවා දැන් මගෙන් ඒ දැම්මට බෝලේ දැම්මට බෝලේ කියලා ඔයාලා බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔයාලා හොඳට මේ මේ මේවා රත් වෙලා දින කන් රත් වෙලා එහෙම නින්නේ නේද? එතකොට හොඳයි. ඒක ඔයාලට හානියක් නෙවෙයි පුතේ මම මේ ඔයාලට ආදර නිසා ඉදේ කරන්නේ ඈ. නැත්තම් මට මේ ඔයාලා පොඩි එකෙක් මඩවනවා මඩවන්න හදනවා නෙවෙයි. ඔයාලගේ මේ මට කටහඬ අහලා මම මේ මේ දිව්‍ය ලෝකේ යන්නේ නැහැ. ඔයාලට ආදරේ නිසා ඔයාලට මොන හරි දෙයක් කරන්න විශේෂ සමානව මම දන්න අඳුරු නැගින් මම ප්‍රශ්න අහනවා වැඩි ඒ. ඒ මොකද ඒ ළමයි තව 30ක් ඉස්සරහට ගන්න මන් ට්‍රයි කරනවා දැන් සමාලා. තේරුණා නේද? තරහ වෙන්න එපා ඒක නිසා මගෙත් එක්ක මේ මේ මනුස්සයලා පිස්සු අපෙන් ප්‍රශ්න අහනවා කියලා හිතන්න එපා. ඔයාලට දපුතේ ආදරේ නිසා නැත්තම් මට කිසි ප්‍රශ්නයක් ඔයාලා ක්ලාස් ඉස් දේ ටියුට් එක ගනි මට මේක කරලා දාන්න පුළුවන්. එහෙම නෙවෙයි මට ඕන මෙතන 127ක් කියනනම් 126ම හරියට කරාගෙන අර බැරි වෙන එක්කෙනා තමයි අපි කොට ගන්න ඕන පුතේ. මම ඉන්නේ මම කරන එක මගේ. මම පුතේ පුළුවන් මිනිස්සුට උගන්නලා සතුරු වෙන මිනිස්සෙක් නෙවෙයි. මම කැමති බැරි මිනිස්සුට උගන්නලා සතුරු වෙන්න. දැන් උදාහරණ මම අවුරුදු 14ක් දුෂ්කර ඉස්කෝල වැඩ කරන්නේ. මට ඇත්තටම එන්න බැරිකමක් තිබුණේ නැහැ මාතලේට. මට එන්න පුළුවන් අවස්ථා ඕන තරම් තිබුණා. නමුත් මං තාම මගේ අරමුණක් තියෙන්නේ පුළුවන් මිනිස්සු ටියුෂන් එකෙන් හරි ඉගෙන ගන්නවා. ගොඩක් වෙලා නගර ඉස්කෝල ළමයි. නමුත් මේ දුෂ්කර පාසල් ළමයි තමයි ඉගෙන ගන්න බැහැ කියලා මගේ එහෙම තියෙන මංගා. මම නැත්තම් කණ්ඩලම DS වැඩ කරා, ඉනාමලුව වීර විජේවර්ධන වැඩ කරා, දැන් පන්නම්බිලිය මහාවිද්‍යාලේ අවුරුදු 14ක් මන්ද. ඉතින් ඒක නිසා මම කියන්නේ පුළුවන් මිනිස්සුන් කොහෙන් හරි කරගන්න, හැබැයි බැරි කෙනාට තමයි උදව් කරන්න ඕනේ. ඒකයි මම මේ ප්‍රශ්න අහන්නේ අත උස්සන්නේ නැති කවවල. ඒ කියන්නේ යාළට බෑ කියන එකනේ. එතකොට යාළව තමයි උඩට ගන්න ඕන මුතේ. අනිත් ළමයා කොහොම හරි කරගන්න. තේරුණා නේද? තරහ වෙන්න එපා නැත්තම් ඈ. නැත්තම් බණී නේද? දෙමව්පියෝ මේ ප්‍රශ්න අහනවා හැමදාම කියලානේ. එහෙම ගන්න නෙවෙයි පුතේ. අපිට ගොඩ ගන්න ඕන බැරි මිනිස්සු. හරි. එහෙනම් මේ එක ප්‍රශ්නේ තියෙන පුතේ. මෙතන කියනවා මේ විස්තරයක් දීලා දෙනවා වර්ඩ් වල කරුඹ හැඩසව් ගැන්වීමක්. මේ විදිහට කරන්න භාවිත මේ බලන්න කෝෂය එකතු කරලා තියෙනවා. නේද? ඒක මොකද්ද කියලා මේ කියන්නේ. කරලා තියෙන්නේ මොකද්ද කියලා ඉවර අතුස්සන්න බර අපි ඔක කරා පුතේ කෝෂ කීපයක් එකතු කරන්නේ එහෙම කරානේ. ඔක කරා අපි. නැතු ඔයාලා ඇත්තට පුතේ හිතන්න එපා තරහට මේ සර්ව් කරනවා නෙවෙයි තරහක් නෑ මට ඔයාලා කවුරුත් එක්ක තරහක් නෑ ඔයාලා කවුරුත් මං එහෙම පෞද්ගලික අඳුරන්නේ නෑ අඳුරන්නේ දෙන්නේ නෙකියන ඉතින් ඔයාලා එක්ක තරහක් නෙවෙයි. ඒ අඳුරන අයගෙන් මම ප්‍රශ්න අහන්නේ ආදරේ වැඩිගමට. මොකද හේතුව ඒ අඳුරන අයට ඉතින් තව වැඩිනේ ආදරෙන්නේ. ඒතොර එයාලා මගේ ක්ලාස් එකේ ගිහම වැඩ ගුවන් එන්න බෑ නැත්තම් වැඩක් නෑ පුතේ. ඔයාලා හැමෝම හොඳ තැනකට එන්න ඕන මට. මම ඒකයි මේ අත උස්සන නැති අයගෙන් අහන්න ට්‍රයි කරන්නේ. ඒ ළමයිට බැරුව එදෙන. එතකොට ඒ ළමයි උනත් අහගෙන ඉන්නවා නේද? කවුද අපේ
කවිෂ්කේ හිමිතිය නේද එහෙම? කලිදු බණ්ඩාර නේද කලිදු? නේ? තාත්තාව මී පැටියා වගේ. නැත්තම් බලන්න ඕන කලිදු බණ්ඩාරගේ වැඩ. නේද කලිදු? හරි. එහෙනම් මං ඒක අහන්නම්. නේද කලිදු? අම්මෝ තාත්තා ඉන්නකොට මී පැටියා වගේ. නැත්තම් සිංහයා වගේ ඉන්නේ මොකද? කලිදු බණ්ඩාර. හරි. එහෙනම් මම ඒක අත උස්සගෙන ගෙන් අහන්නම්කෝ. මට කියන්න ඔමේෂි කියන්න පුතේ මිහිකා ඔමේෂි ලස්සන නමක්. ඔමේෂි කියන්න බලන්න පුතේ උත්තරේ කීයද කියලා 25ට. කෝෂ බෙදුම. කෝෂ බෙදුම ස්ප්ලිට්. හරි. බලමු දැන් මෙතන වෙලා තියෙන්නේ කෝෂ එකතු කරලා නෙවෙයි අත්‍තරු තියෙන්නේ. දැන් අපි සංයුක්ත කරනවා කියන්නේ කරන්නේ. දැන් බැරි වෙලක් මෙන්න මෙහෙම තිබුණා මේ ඉරණක ඔන්න සංයුක්ත කරලා තියෙනවා. එහෙනම් merge කරලා තියෙනවා. හැබැයි මෙතන කරලා තියෙන මේ තනි කෝෂයක් පලනවා කියලා අපි ඕකට කියන්නේ. පලනවා කියන වචනේ ඇතුළත තමයි බෙදුම දාලා දෙන්නේ. split කරනවා කියලා අපි ඕකට කියන්නේ. එහෙනම් පුතේ උත්තරේ අංක 3. split very good. මිහිකා very good. සංයුක්ත කරනවා කියන්නේ අපි තෝ මෙහෙම එකක් තිබුණා කියලා ඔන්න ඔහම තිබුණා කියලා. දැන් මෙන්න මෙහෙම මෙහෙම තිබුණා. ඊළඟට මෙහෙම මෙහෙම ඊට තිබුණා කියලා ඉතින් ඊට අපි කරන්නේ මෙන්න මේ ඉර අයින් වෙනවා මෙතන. ඒකල මේක තනි කෝෂයක් හදනවා. ආ එහෙනම් මර්ජ් කරලා දෙනවා. තේරුණාද? මෙන්න මේ වගේ තනි කෝෂයක් හැදුවා නම් පුතේ එතන මර්ජ් කරලා දෙනවා. දැන් මර්ජ් මේ මර්ජ් වෙලා නැහැ පුතේ. මෙතන වෙලා තියෙන දේවල් මේ කොලම්ස් 1යි 2යි 3ක් තිබිලා මේ තුන්වෙනි කෙනා ස්ප්ලිට් කරලා දෙනවා. මෙතන මේ මර්ජ් උත් නැහැ කියන්න බැරි කමක් නැහැ. හැබැයි මේක ස්ප්ලිට් තමයි නේ තියෙන්නේ. කරලා රවුම් කරන්න අහන්නේ. සර් ඉන්න බලන්න ආ කාල රාමෝ නේද අහන්නේ කාල රාමෝ ආ කාල රාමෝ කියන්නේ මේක ඇරනේ අහන්නේ කාල රාමෝ කෝෂය ආ නෑ පුතේ මේක නෑ කාල රාමෝ කෝෂය හැඩසව් ගැනීම නැත්නම් මෙතන නම් ස්ප්ලිට් කරලා දෙන්න නිකන් මෙතනින් නෙවෙයි අහන්නේ නේ මෙතන ස්ප්ලිට් මේක ස්ප්ලිට් කාල රාමෝ කෝෂය හැඩසව් ගැනීම මේක වර්ජ් කරලා දෙන්න කාලරාමෝ කෑ මම ඒ කෑලි කියුවේ නේ හරි බල හරි වෙරි ගුඩ් මේතන අහන්න පුතේ කාලරාමෝ ගැන මෙන්න මේ කෑල්ලනේ මම මග ඔලුවට ආ මේ අඳුරු කරපු කෑල්ල අඳුරු කරපු කෑල්ල නම් ස්ප්ලිට් කරලා දෙන්නේ ඒක කෝෂ බෙදලා දෙන්නේ කාලරාමෝ කියන කෑල්ල පුතා මර මං ඇඳගෙනේ මං ඇඳ රූපෙම දී මේකනේ මං ඇඳ මත ඔක නැන්දේ මම මර්ජ් කරලා දෙන්නේ එහෙනම් අනිවාර්යෙන් උත්තරේ අංක දෙක බල හරි ඈ මම මේ ප්‍රශ්නේ කාලරාමෝ කෑල්ල කියුවේ නෑ මම මේ ඔළුවට ආවේ හැම අඳුරු කරපු නිසා මේ කෑල්ල වෙරි ගුඩ් උත්තරේ අන්ත දෙක කමක් නෑ දු වැරදි දුන්නා කමක් නෑ උත්තරේ දුන්නානේ හරි දිලන් හරි පුතේ මර්ජ් තමයි මොකද මේ අර මම ඇන්ඩ් එක විදිහට මම මෙහෙම කෝෂය එකතු කරන්න පුළුවන් කියලා කෝෂය එකතු කරනවා කියන මර්ජ් කරනවා කියලා කෝෂ මේ වගේ බෙදනවාට කියන අපි ස්ප්ලිට් කරනවා කියලා අර ග්‍රිඩ් ලයින් කියන පුතේ කොටු කොටු දාන්න අන්න ඒක 26 එහෙනම් උත්තරේ මර්ජ් දෙක. ඔයාලා 26 ඉඳලා පුතේ 29 දක්වා කරන්න. 29 දක්වා කරන්න. මේ සතිය පුතේ දැන් අද ඉරිදානේ. සිකුරාදාර තරෙන් ඔයාලට ඔන්ලයින් පේපර් එකක් තියෙනවා MCQ 50ක පළවෙනි පාඩමේ ඉඳලා මේ දක්වා ඒ කියන්නේ ඩේටාබේස් දක්වා තියෙනවා පුතේ ඒ නිසා හැමෝම රෙඩි වෙලා ඉන්න ඕනේ ඈ හැමෝම ලියන්න පුතේ එක්සෑම් එක අපි බලමු වැඩිම ලකුණු තෝරනවා තෝරලා මම ඒ වැඩිම ලකුණු ගන්න ළමයිගේ නම් ගෲප් එකේ දානවා වැඩිම ගන්න 10 දෙනාගේ ඊට පස්සේ YouTube මගේ Facebook එකෙන් දානවා මම මගේ YouTube channel එකේ යාලගේ නම් publish කරනවා හැමෝම බලන්න කොහමද පරිණි 10ට එන්නේ නේද ඔක්කොගේම නම් දාන්න නැත්නම් පුතේ ඒකෙන් පෞද්ගලිකට හානියක් කරලා ලකුණු අඩුවෙන් ගත්ත ළමයිගේ නේද අපි වැඩි ළමයිගේ විතරක් දාව පවුල නැත්තා ඒ ප්‍රශ්නේ අර වගු වෙන්නේ අහන්න ආ මේකෙන් දාන්නේ මේකෙන් දහන්න දිගටම අහන්න ඒකෙන් දහන්න ආ 25 24 නේ
වගු දාපු ප්‍රශ්න දන්නේ නැහැ. පොඩි කරන්නේ නැහැ. පොඩි චූටි කරොත් ඔයාලට පේන්නේ නැහැ නේද? පේනවද? වගුයි දෙකම පෙන්වන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා මට. අයි කාලරාමෙන් අහන්න නැති වෙන්නේ. කාලරාම වයින් කළා බලමු මෙතෙන් ඉන්නේ ඒතර 24 දක්වා පුළුවන්නේ. තව චූටි කරොත් පුතේ ඔයාලට පේන්නේ නැහැ. එහෙම කරන්නද බම් මේක? මෙහෙම වැඩක් කරන්න. ඉන්නකො ඔකර වැඩක් තියෙනවා. ඉන්න විනාඩියක් ඉන්න පුතේ අදලා දෙන්න. දැන් පෙනේ ඈ දැන් පේනව නේද පුතේ දැන් හරිනේ හරිනම් දාන්න අතක් නේද අතක් කියන අත දාන්න එපා අර මෙහෙම කරන එකවත් දාන්න තේරවන්න දැන් මේක පේනනේ වගුව හරි හරි ඉක්මන කරමු පුතේ කරලා ඉවරයි අත උස්සන්න බලන්න 29 දක්වා විද්‍යුත් පැතුම් පත්වලම අහනවා නේ එක 29 ස්ක්‍රීන් එක පුතේ මෙතන zoom කරත හැකි zoom කරද්දී ප්‍රශ්න එහාට මෙහාට දැන් මෙහෙන් මම zoom කරපු ගාම මේ ඒතර ප්‍රශ්න පේන ප්‍රමාණය අඩු වෙනවා එතනයි ප්‍රශ්න තියෙන්නේ zoom කරොත් ගොඩක් එකයි වෙන්නේ ප්‍රශ්න
isi hata dakwa idara karum balan parenting nada isi hata karanu isi hata dakwa idasa api araga ilagada karum mata eka kiyana balan prasanna mona rutaya uttarena 25 26 27 25ට එන්නේ merge cells 25ට merge cells කිවිණි අංක දෙකේ කියන්නේ දෙක අපි ඒක කරා නේද හරි එතකොට 26ට 26ට එන්නේ වචන දිශා නැතිය text directions නේද තුනනේ ඔව් සර් 27ට ඒකේ එකක් සර් ඕෂෙ බෙදුම හරි Very good. Tapi ini kebalam. Dem balan mereka napi kerana deka ni. Mei sah Juni mana akuru la. Akuru balan mei udah ada ni dia ni. Akuru tu mei siras sah ada ni. Mei ke tu mei sama ni tiras sah ada ke wenas sila siras sah ada. Eh nak oke dek ni tapi wacan mana disha ada tu text directions. Oke dek ni pulau mei ada dek ni pulau mei ada dek ni pulau text direction ni ke wenas kerana pulau angap itu. Eh nak ani wari muter aku tu na perasan na hari. Anthuru pahati kota sata තීරු හතර සහ පේරි දෙකකට වෙන් කරන්න පුළුවන් පහසු අපි ඉස්සලා කාරිකු මොකද පුතේ ස්ප්ලිට් සෙල්ස් නේ කෝෂ බෙදලා තියෙන්නේ අපි ස්ප්ලිට් කරලා තියෙන්නේ ස්ප්ලිට් කරනවා කියන පුතේ බෙදනවා පලනවා කියලා කියන්න පුළුවන් පලනවා බෙදනවා නේ කෝෂ බෙදුණු හරි නේද පුතේ ඒක හරි එහෙනම් ප්‍රශ්න දෙකක් අහන්න 25ට 2 26ට 3 27ට 1 අපි එහෙනම් යමු ඊළඟ ප්‍රශ්නෙට ප්‍රශ්න ගණන් අහන්න ඕන පුතේ මේ පෑය දෙක ඔයාලගේ මගේ නෙවෙයි ඔයාලට IT සම්බන්ධයෙන් ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන් IT සම්බන්ධයෙන් ඈ අනිත් ඒවා මන් දන්නේ නැහැ කවද විභාගෙ තියෙද සර් ඒ ඒව අහන්න කොහොමද දන්නේ ඊයේ ළමයි කනවා ග්‍රේඩ් 11 මන් හිතන්නේ ඊයේ ඊයේ සැටර්ඩේ නෝ 22 යාළුවෝ මේක නේද සර් Sekolah kawat apa tanggai? Itu enggak deh, mang adi apa namanya itu? Mang janadi waktu ini, mang kau mau dani kian loh sekolah apa tanggai nanti ini? Ini bagi pelajaran yang handi, kau mandan nih apa? Nih, ID sambandin, kau handa mandan nanti apa kira deh? Kau mau dani nih mama, dani deh apa kira deh? Visi ada, visi nama itu ya karena putih balan doa lah. ඒව දන්නේ නැත්නම් ඔයාලා පුතේ කියන්න මෙන්න මේ ගණන් එහෙම හදන හැටි දන්නේ නැත්නම් කියන්න මම ඒව කියලා දෙන්නම් එතකොට ඔයාලා ඒ සම්බන්ධ වුණත් ආවොතේ මට කියලා දෙන්න පුළුවන් ඒක මම කිව්වා ඔයාලා සක්‍රීයව සහභාගී වෙන්න මේකට දන්නේ නැත්නම් සර් එක දන්නේ නැහැ chat එකෙන් හරි දාන්න එහෙම නැත්නම් මයික් එක ඔන් කරලා කතා කරන්න කතා කරලා ප්‍රශ්න කියන්න එතකොට ඒවට මම වෙනම එක තමයි එතකොට මම ප්‍රශ්න හදද්දි වැඩිපුර මේ ප්‍රශ්න දාන්න පුළුවන් ටියුට් එකක් හදද්දි ඒවට වැඩිපුර වැඩ කරන්න පුළුවන් මට දැන් අපි මේ මාසේ පටන් ගන්නවා මම soft copy දාන්නම් එකේ database වල theory පටන් ගන්න යන්නේ නෑ practical නේ අපි කරේ database එකේ theory කරනවා එතකොට ඒ tools මම soft copy share කරනම් එකක් ඉතින් ඒක print කරලා ඇත්තරම තියෙන්නේ ටික ඒ නිසා ඔයාලා print out ගන්න යන්න එපා 13 රට රට ඇරියොත් ඔයාලා tilt එකද print out එක එනවා තේරුම් නෑ නේ I print කරන්නේ very good 7 දෙනෙක් ඉවරයි නේ 7 තව ඉවරයි Bisi ada manggil deh nanti. Tapi ek ahamu, ibaratkan ya ini hebat istata ibarat kita tahu sendiri. Be, atterm awang kau mau istata, misalnya ibarat ini aneka putih orang kita tahu sendiri kan? Atterm awang kau mau istata ini nang ibarat, mama time tahu bela apa dengannya pada orang hadan. Namun mama dana oke, sebaya kanan ini beri wala. තාම ඉවරයි අත උස්සලා නැති ඕන තරම් ඇති 28 29 30
නැතුව තරහ කර නෙවෙයි මං කියන්නේ මට මේක හිතා ගන්න බෑ ඉවර කී දෙනායිද කියලා නේ ඒකට තමයි අහන්න ඔයාලගේ මොකද ඇත්තටම 100ක්වත් ඉවර නැනේ මම මේ ප්‍රශ්නේ සාකච්ඡා කරන හරිනේ එහෙම නෙවෙයිද 130ක් කිව්වී 100ක්වත් ඉවර නැනේ පුතේ මම මේ ප්‍රශ්න තුන සාකච්ඡා ඔයාලා ඉතින් මම පැයක් දුන්නත් මේ ප්‍රශ්න තුන ඔයාලා උස්සන ඔය ඉන්න ගාන විතරයි ඒක මට හිතා ගන්න බෑ වෛරස් ගාඩ් පුතේ මන් නම් දාලා නැහැ එකක්වත් මං ජීවිතේට වෛරස් ගාඩ් එකක් යූස් කරලා නැහැ මං ජීවිතේ ප්‍රති වෛරස් මුදුකාංගයක් පාවිච්චි කරලා නැහැ මේකෙත් තිබුණ එක මං අයින් කරා වෛරස් ගාඩ් මෙහෙමයි ඉතින් තමන් අර නොදන්න වෙබ් බඩේවලට යන්නේ නැතුව පරිහරණය කරොත් ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ ඔයාලට පුතේ භාවිතේ තමයි ප්‍රශ්න දැන් මම මෙහෙම කරන්න අත උස්සපු ගාන මට ගණන් කර කර වෙලා යන පුතේ ඔයාලගේ පැත්තෙන් ඔයාලා ඒ උදව් කොච්චර කිව්වත් ඔයාලා අහන්නේ නැහැ මම කරන්න මෙහෙම පොඩි වෙලාවක් දීලා මං වෙලාවෙන් කවුන්ට් එක අරගෙන කරන්න සාකච්ඡා කරන්න ඈ නැත්තම් මේ ඔයාලගේ තෙල අපරාධේ මගේ තෙල අපරාධේනේ කොච්චර කිව්වත් ඔයාලා අත උස්සන්නේ නැහැ ඒ ළමයි ඒක කියන දේ අහන්නේම නැහැ මොකද්දෝ තියෙන ඒ ළමයිගේ ප්‍රශ්නයක් ඉතින් මං හිතන්නේ මෙයාලා ඉවර ඇති යට ඉන්නයි මට කියන ඉවර ඇති කියලා හිතනවා අමන්ත දිනුක වර්ෂා මෙයලා කරලා නැහැ කියන්නේ මෙයාලානේ විරංසා උමන්ද තනු සමහර අලුතෙන් ආපු ළමයි දන්නේ නැසී යුනි රසින්දු පියුමි ඖෂධි ගමගේ ඖෂධි ගුණරත්න නිසලිත නෙත්මි මලින් නේද කවින්දු කලින්දු බණ්ඩාර කොයි දවස් ජීවිතේ රට උසන මන් දැකලා ගෝතමි චාරුක චන්දුල අමාෂා නේද තීෂ්ණා චමීඳු දිනිති අනේ ඒක කරලා නැහැ කියලා පෙන්නන්නේ මට දැන් 98ක් ඒ පාර ඉන්නවා තාම දිනුක නිපුන් නැහැ අමන්ත නැහැ දිනුක තේනුක වර්ෂ ඒ අය කරලා නැහැ මං හිතන්නේ කමන්නේ අපි කරමු නේද එහෙනම් අපි මේ ටික අහමු කාගෙන් දන්නද කුඩින් අහන්න යට ළමයි යවන්නේ නැත්නම් පරාදිනම් ප්‍රශ්න අහලා මගේ මට ඒකට දෙන්න අදේශ උත්තර දෙන්න බලන්න පුතේ අදේශ එහෙනම් අපි බලමු මේකේ පුතේ එන්න මේක හදන හැටි මම කියලා දෙන්න දැන් ඕක පුතේ එක්සෙල් වල ටයිප් කරත් ඔහොම තියෙන ඕක දෙක මේකෙන් කියන්නේ පුතේ බලය දෙකේ බලය කියවෙන බලය තුන ඊට පස්සේ බෙදීමක් නේ ඇලයිරින් කියන්නේ බෙදීම පහ අඩු කිරීම එකේ තුන්වෙනි බලය වැඩි කිරීම පහක් දැන් මේ ගණිත කර්මයක් කරද්දී ඉස්සෙල්ලා අපි බලය කරලා බොට් මාස් මතකනේ දෙකේ තුන්වෙනි බලය කී උත්තරේ 8යි 8 බෙදීම වරහණක් එකේ තුන්වෙනි බලය එකයිනේ එහෙනම් පහ අඩු කිරීම එක වැඩි කිරීම පහ 8 බෙදීම පහෙන් එකක් අඩුන උත්තරේ 4යි වැඩි කිරීම පහයි දැන් වැඩි කිරීම නෙවෙයි වමේ ඉඳලා ඉන්නේ බෙදීම නිසා බෙදීම කරන්නේ 8 4ෙන් බෙදුවාම 2යි 2 වැඩි කිරීම 5යි උත්තරේ කීයද 10යි එහෙනම් අනිවාර්යෙන් උත්තරේ අංක 1 නේද නෑ වරහන් සුළු කරා කියලා මෙතන බලපෑමක් වෙන්නේ නෑ නේද පුතේ හරි නේද 2 3 බලය මේක වරහන් සුළු කරා කියලා මගේ මේ ගාන හදුව ඉස්ස ප්‍රශ්න නෑ 2 3 8යි කියලා ගත්තා කියලා මේක ඇතුලේ කලින් සුළු කරා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නෑ නේද වරහන් ඇතුලේ අපි ඉස්සරහම සුළු කරන්නේ බලය මෙතන වරහන් සුළු කරන්න හැබැයි මම මේ වමේ ඉඳලා ගත්තේ මේක උත්තරේ බලපෑර ඔයාලා වරහන් සුරුවා මේක 2 3 බල 8යි ගොත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ හරි නේද එහෙනම් උත්තරේ 10යි මම වෙන ගානක් දෙන්නම් තව එකක් මේක ඔයාලා හදන්න බලන්න මට උත්තරේ කියන්න මෙන්න මේක මෙහෙම දින excel එකේ සමාන ලියා එමන් ලියනකන් ඉන්න 2 ධන 3 දෙවෙනි බලය
වාරයක් හතර අඩු කිරීම දෙක වැඩි කිරීම හය අඩු කිරීම දෙක වැඩි කිරීම දෙක මේක උත්තර ගන්න බල දැන් මේක 10 නේ ඔයාලා chat එකෙන් දාන්න උත්තරේ මම බලන්න මෙන්න මේක සුළු කරොත් උත්තරේ කිය 2 ධන 3 බලය 2 6 ඍණ 2 වැඩි කිරීම 2 ඔව් කීප දෙනෙක් දැම්ම උත්තර බලමු මෙත්නාරා කලන චමීරු හිමේෂ් මාෂා උත්තර මේ කීපයක් එනවා සදීෂ ඕෂදි තීෂා අපේ අම්මෝ ලොකු උත්තර එලා දෙනවා සමුදු කිත්සර සමාදී චතුලි මෙත්මි පබසරා සචුන් සුචින්ත උමන්දා උඩක උත්තර දානවා දාන්න උත්තර දාන්න උත්තර දාන්න දැන් කියවන්න පෙච්චර ස්පීඩ් නැ ඡන්ද ප්‍රතිවල ගන්නේ ඇත්තට වේගෙන් කට්ටි උත්තර දානවා ඔයා ගන්නත් බෑ මට යසෝදා නටාෂා අංජන නිකේෂ් හරි ඔන්න බලන්න එන උත්තරන විදිය ගොඩක් අය හරි දැන් මේ දෙන්න එකතු කරනවාද බෑ බෑ එකතු කිරීම කරන්න පස්සේ දෙක එකතු කිරීම තුනේ දෙවෙනි බලය කියද 9යි තුන් වරක් තුනනේ 9 9යි 6 අඩු කිරීම දෙවරක් දෙක කියද 4යි දෙක එකතු කිරීම 9 6ෙන් 4ක් 2යි දෙක දන නමවරක් දෙක දහට උත්තරේ කියද 20යි උත්තරේනේ කියයි කියලාද 20යි කියලා එක හරියට සනවර 20 ආපුවායි හරි ලේසි අය වැරදියි කිය 88 හැමත් ආ මට දැන් මොනේ 88 කොහොමද ආවේ කියලා හොයාගන්න නේද 20 ආපුවේ කියන්නේ 88 ආවේ කොහොමද කියන එක මට හිතා 88 එහෙම ඇවිල්ලා දෙනවා 88 අම්ම ගොඩක් ඇවිල්ලා 88 82 ඒ උත්තර ආවේ කොහොමද කියලා හොයා ගන්න. නේ? තේරුණාද ඒක අර ප්‍රශ්න දීුණා තව ප්‍රශ්න එනවා අහන්න පුතේ. තව ගානක් මේ වගේ දෙන්නද ඔයාලට? නැත්නම් තේරුණාද දැන් ප්‍රශ්නයක් නැද්ද? තේරු නැත්නම් කියන්න. තව එකක් හදමුද අපි ඒ ගාන. හදමුනේ තව එකක්. ඔයාලා නැත්නම් ඔක වරද්ද ගන්න විභාගෙදී. හරි තව එකක් හදමු. අද හදමු පුතේ. අන්න එහෙම අහන්න එහෙම එන්න ඕක පුතේ ප්‍රශ්නයක් එයි මහල. ඒතර මම කැමති මම බයින්න ඔයාලා කිසිම ඔයාලා නිකන් මල ගෙදර ගියා වගේ ඉන්නේ. එක එක ප්‍රශ්නයක් අහන්නේ නැහැ. අත උස්සන්නේ නැහැ. නේද? මොනවත් නැහැ. hina මුණක් දාන්නේ නැහැ. ඔයie ඉන්නවනේ මල මිනි වගේ මේ. ඔයාලා දැන් කොච්චර ඇක්ටිව් වෙන්න ඕන වයසද පුතේ? ඔයා වයස 15යිද ඔයාලා දැන් 15 කියන්නේ. අපි නම් ওই කාලේ පුතා අපිට කිව්වේ මල්බෙරි කණ්ඩායම කියලා. මගේ පේර අපේ ඉස්කෝලේදී අපේ සෙන්තෝසේ 10 වසරේදී දම්පිය වනසිංහ සර් ළමයි දම්පිය සර් සෙන්තෝසේ ප්‍රින්සිපල් ඒ සර් තමයි අපිට මැත්ස් පෙර අපි 10 වසරේ අපි හිටියේ 10 බි මගේ යාළුව අපි හතරදේ අපි දෙන්නෙම දැන් ටීචින් ඉන්නේ රවින්ද කියලා යාළුවෙක් හිට මමයි තව හිටියත් දැන් දෙන්නේ දෙන්න බිස්නස් කරන්නේ මල්බෙරි කණ්ඩායම කියලා කියන්නේ ඇයි සර්ගේ ප්‍රශ්න අහලා ඉවරයන්නේ නැහැ සමහර ටීචර්ස්ලා පුතේ ප්‍රශ්න අහනවා වැඩි කමර පන්තිල උගන්වන්නේ නැහැ මම ප්‍රශ්න අහනවා කියලා. මමයි තව යාළුවෝ ටිකක් එච්චරට ප්‍රශ්න අහනවා අලුතෙන් එන විද්‍යාවට ගුරු වෙහෙම පන්තිල උගන්වන්නේ නැහැ ප්‍රශ්න අහනවා කියලා. ටීචර්ගෙ. ටීචර්ව අමාරුවේ දානවා ප්‍රශ්න අහලා. නේ? ඔයාලා මගෙන් අමාරුවේ දානවා තියන්නේ. එකමර ප්‍රශ්නයක් අහන්නේ නැහැ. ප්‍රශ්නදී අත උස්සන්නේ නැහැ ඉන්නේ මෙහෙම වැලමඩුවක් ඉන්නේ වරම. අප්‍රාණි කියලා ඉන්නේ ඔයාලා. නේ? මම බී හවුස් එක පුතේ බීඩ් හවුස් එක මම හිටියේ බීඩ් එකේ තවදවත් අපි ඉන්නකම් දිනුවේ නැහැ හරි එහෙනම් මේකේ තව ගානක් මන්ද මේක හදන්න ඔයාලා හදන්න 10 නේ නේ 12 දෙන්න 12 බෙදීම 3 වැඩි කිරීම 4 එකතු කිරීම 5
ඉතස්සෙ දෙක දන තුන හදන්න බලන්න මේ උත්තරේ දෙක බෙදීම තුන වැඩි කිරීම හතර දන පහ දෙක දන තුන මලේෂියා කලංකත් 10 වීනේ ඔන්න ආයෙත් උත්තර එනවා විවිධ උත්තර කැවිලෙනවා දැන් මං ගණන්ව කරනවා මේ ID පැත්තක දිලා බලන්න එකයි කර 894 කොත් වෙලා අපේ අම්මෝ 894 ආවේ කොහොමද එක එකක් ඇවිල්ලා එක්කෙන මේ එක ඇවිල්ලා එක ආ 41ද නැහැ එක ඇවිල්ලා එක දෙන්නේ කියලා උත්තර එක ආවේ කොහොමද දෙරණත කියන පුතේ මම කියලා දෙද්දී මේව මැත්ස් නේ පුතේ සාමාන්‍ය මැත්ස් මෙතන බම් බලයවත් දාලා නැහැ ගුණ කිරීමයි බෙදීමයි එකතු කිරීමයි විතරමයි තියෙන්නේ නේ එතන මේක පුළුවන් වෙන්න ඕනේ ඈ මම උත්තර බලන්න 33 එනවා 41 එනවා මම උත්තරටි කියන්න නම් කියන්නේ නැහැ ඒක හොඳනේ පෞෂයට උත්තර දාපු ළමයි පවුනේ අපි ගියමු भाग संख्य නාමය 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 26 තියෙනවා 41 තියෙනවා බලන්න කොච්චර විවිධත්වයක් තියෙනද කියලා ළමයි උත්තරයක් දාපුවා ඒකනේ මම උත්තර අහන්නේ ඔයාලගේ එකම ගානට උත්තර ගොඩක් තියෙනවා ඒක තමයි ඔයාලා විවිධයි කියන්නේ කියලා වැරදුනට කමන්නේ අපි වැරදෙන නිසා ඉගෙන ගන්න නේද වැරදුනට කිසි ප්‍රශ්නයක් නෑ මම තරහ උත්තර දෙන්නේ නැති කොටයි මම කැමති නැත්නම් පුතේ ඒක මම මාතලේ කියන්නේ පුතේ ඔක්කොම මාතලේ දිස්ත්‍රික්ක ළමයි නේ බහුතරක් මාතලේ කියන්නේ පුතේ වීරපුරන් නප්පු වගේ අභීත වීරර මෙහෙච්ච පැත්ත මාතලේ අය සුද්ද ඉස්සරහවත් පුතේ කොන්ද නැමුන්නේ නැහැ කෙලින් හිටිය මිනිස්සු ඉන්නේ මාතලේ ඒතොර ඇයි ඒ මාතලේ මිනිස්සුන්ට දැන් මෙහෙම වෙලා ගියන අපි අවුරුදු 2500 පම්පෝරි එකක ඉන්නවා විතර පිට ලංකාවේ බංග්ලාදේශ වල දැන් ණය වෙලා ඉන්නේ ඇයි ඒ හේතු ඔය අපේ කොන්ද නමාගෙන අනුන්ගේ ණයට ඉල්ල හුරු වෙලා හුරු වෙලා හුරු වෙලා අපි සවුත් වෙලා ඉන්න පුතේ ඒකේ වින්දේපා ඔයාලා මම කැමති ඔයාලගේ ඉන්න කොන්ද කෙලින් තියන වැඩ කර මිනිස්සු ටිකක් හැදෙන්නේ බය වෙන්න එපා ඇත්ත කියන්න බය වෙන්න එපා ඒක නරක වැඩ නෑ නෝලා වැරදුනට කමන්නේ නෑ ප්‍රශ්නෙට උත්තරේ දෙන්න වැරදුනොත් ඒකදී අපි හදාගමු කිසි ගැටලුවක් නෑ වැඩි කොහොමද මේ චැට් එකේ දාන අයට හොඳයි ස්ක්‍රීන් එක විකේතන වෙලා පේනවා එහෙම එකක් තියෙන නෑනේ ස්ක්‍රීන් එක පේන්නේ නැල්ලු හරි එහෙනම් අපි දාමු ඔන්න පොඩ්ඩ බලන්න දැන් පුතේ හදන්න එපා උත්තර බලා ගන්නවා හදන විදිය දැන් පුතේ මෙතන 12 3න් බෙදලා ඉන්න එපා වැඩි කිරීම කරන්න කලින් වමේ ඉඳලා යන 12 3න් බෙදුවා කියන උත්තරේ 4යි 12 මේ මෙහෙ සුළු කරන්න පුළුවන් තමයි නමුත් මම මෙහෙදලා යන 12 3න් බෙදුවම 4යි 4 වැඩි කිරීම 4 ධන 5 වාරයක් 2 ධන 3 කියන උත්තරේ 5යි 4 වරක් 4 කියලා දැන් 16යි 5 වරක් 5 කීයද 25යි උත්තරේ කීයද 6යි 5යි 11යි එක දැම්ම ඉතින් එකයි 2යි 1යි 3යි 1යි 4යි කියන උත්තරේ 41යි එන්නේ බලන්න කොච්චර උත්තර ඔයාලා දුන්නාද කියලා නේ තේරුණාද 12 3න් බෙදුව 4යි 4 වරක් 4 පුතේ 16යි 5 වරක් 2 + 3 5යි
පස්සරක් පහ 25යි 25යි 16යි 41යි. ඒක හරි අය අත උස්සන්න බලන්න මම අත පහත් දාලා ඉන්නේ. හරි අය 41 ආවා. ගොඩක් අය ඉලෙම. ගොඩක් අය 41 ආවා. හැබැයි කීප දෙනෙක්ගේ වැරදිලා තිබුණා. තව එකක් හදමු ඈ. වෙරි ගුඩ්. එහෙනම් අපි තව ගානක් හදමුකෝ. ඔයාලා නැත්නම් ඕක අනිවාර්යයෙන්ම. ඔබ පුතේ මේ Excel වල තියෙනවා ඈ. අපි එකක් දැනන් කරා නේද ඕකේ. ඉන්න පුතේ මම මකන්න. අපි හදමු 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 මේව හදමු. මේව එනවා MCQ එකේ අර මං දාන පේපර් මේ සතිය සිකුරාදාට කලින් තියෙනවා මං කලින් රෑට දෙන්නම් රෑ අපි තාම පේපර් එක රෑ 8න් පස්සේ දාමු උදේ ප්‍රශ්න නෑ නේද ඔල්ට ක්ලාස් නෑ මේ බලමු මේ සරේ කවුද වැඩිම ගන්න කියලා ඉස්සර එකට ගත්තේ බිනාරා යාප නේද බිනායා බිනායා ඉන්න බලමු බිනායා බිනායා ඉන්න වෙරි ගුඩ් දෙක මං හිතන්නේ මට මතක යුනාරවට මතකනේ අපි දුවනේ අපේ අක්කගේ දුව යුනාරා කියන පුතේ අපේ ඥාති දුව මට අත උස්සන්න බැරි ප්‍රශ්නයක් නම් තියෙනවා දැන් අත උස්සන්නේ. හරි දැන් අත උස්සනවා. මේක හදන්න බලන්න. දක්ෂ දරුවෙක්. අපි හදමු මෙන්න මේ ගාන. 2 ධන 3 4 ධන 1 අඩු කිරීම 2 ධන තුනේ දෙක හදන්න ගොඩක් අය පරණ හරි. ඒත් අපි ආපු උත්තර මං කියන්නම්. ඇවිල්ලා තියෙන උත්තර හත ඇවිල්ලා තියෙනවා 24 ඇවිල්ලා තියෙනවා 14 ඇවිල්ලා තියෙනවා 15 ඇවිල්ලා තියෙනවා 32 ඇවිල්ලා තියෙනවා 14 24 32 2 2 2 32 ඉන්නවා 24 24 2 ඔව් ගොඩක් ඉන්නවා 14 ඉන්නවා 32 ඉන්නවා 14 ඉන්නවා 24 ඉන්නවා 29 ඉන්නවා 10 ඉන්නවා 32 ඉන්නවා 14 ඉන්නවා 24 ඉන්නවා 32 ඉන්නවා 14 ඉන්නවා 24 ඉන්නවා 32 ඉන්නවා 6 ඉන්නවා හරිනේ අර සත්‍යතාව ඔකේ 1 ඉන්නවා 0 ඉන්නවා 1 ඉන්නවා 0 ඉන්නවා කියලා 14 මේ හැපිලනේ 6 32 14 32 14 24 6 ඔහො යන්නේ හදමු නේද එහෙනම් අපි දැන් පුතේ එකතු කිරීම ඉස්සෙල්ලාම කර දැන් කලින් තිබ්බ කියලා ඇඩිෂන් කරන්න පස්සේ 2 එකතු කිරීම 3 තියලා වරහන සුළු කරන්න 4යි 1යි එකතු කරලා ඉන්න ඕනේ ඉස්සෙල්ලා වරහන සුළු කරන්න 5යි එකතු කිරීම කරන්නේ නැහැ ඉස්සෙල්ලාම අඩු කිරීම 2 ධන 3 දෙවෙනි බලය 3 වරක් 3 9 මේ Excel වල නෙමෙයි හැදුවේ මම මේ නිකන් ලිව්ව ප්‍රකාශනය Excel වල නම් ඔක ලියන්න මේ මේ කාකපාද දාන්න මෙන්න මෙහෙම දාලා ලියන්න තුනේ දෙවෙනි බලය කියලා නම එක්සෙල් වල මම මේ නිකන් ලිව්වේ නිකන් ප්‍රකාශනයක් ඈ ඊළඟසේ 2 ධන 3 වරක් 5 15 අඩු කිරීම 2 ධන 9 දැන් මොකද වෙන්නේ ඍණ 2 ක ධන 2 කැපිලා අයින් වෙනවා අඩු කිරීමක් තියෙදි 15යි 9යි එකතු කරා උත්තරේ කී දෙන්නේ 24යි මේක එකවර සුළු කරන්න තෝරනා 15යි 9යි එකතු කරලා මේ දෙන්න එහෙම ලියන්නත් තිබුණා කොහොම හරි මේ ටික දැන් ධන 2යි ඍණ 2යි අයින් වෙනවනේ අයින් වුණා 15යි 9යි උත්තරේ කීයද 24යි ඉන්නේ ගොඩක් අයගේ 24 ඇවිල්ලා තිබුණා 24 ආපු දරුව ටික අත උස්සන්න බලන්න පුතේ ඔව් 45ක් ඉන්න මදි නේනට 3න් එකයි හරි ඒක නේ 130 130න් 41ක් කියන්නේ සාමාන්‍ය 3න් එකක් නේ
ඇති නේද දැන් කොච්චර කරත් කොච්චර තමයි පුරුදු වෙන්නේ නැහැ දැන් ආයෙ ආයෙ අපිට කරා කියලා තේරෙන්නේ නැහැ ගණන් වල ඔයාලා මැත්ස් එක කරේ මම ඈ ඊළඟ ප්‍රශ්නේ එනවා මේක මම අපි කිව්වේ මොකද්ද පුතේ control home 29 control home ඒක අනිවාර්යෙන් කොහෙද දෙන්නේ අපි A1 වලට එන්න හරි නේද මේකේ උත්තරේ 1 ආවේ මෙතන උත්තරේ ඉන්නේ 2 A1 එන්නේ ඊළඟ පුතේ මෙතන කියනවා පොතේහි අලවි සැලක 2018 පළමු කාර්තුවේ මාසික ආදායම මේ විස්තර දිනවලු C6 කෝෂක කවුන්ට් එක count c1 to c5 a1 to c5 a1 to c5 කියන්නේ පුතා මේ දක්වා මෙන්න මේ මුළු ඔක්කොම count කරොත් උත්තරේ කීරි කියලා මේ කෝෂ පරාසයෙන්නේ එතකොට උත්තරේ ඉලක්කම් තියෙන කෝෂ විතරනේ මෙයා ගණන් කරන්නේ 1 2 3 4 5 6 7 8 උත්තරේ ඒක නේ දෙන්නේ හැබැයි බැරි වෙලක් මං සමානයි count a කියලා ගහුවා count all නේ එහෙම දුන්නොත් උතන ඒක C5 දුන්නොත් පුතේ ඒකේ දර C5 දුන්නොත් මේ ඔක්කොම ගණන් කරනවා එහෙනම් එහෙම නොත 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15යි ඉන්නේ count A ගත්තොත් 15යි count විතරක් ගත්තොත් උත්තරේ අංක 1 නේ දෙන්නේ ඉතින් 15යි නෙවෙයි උත්තරේ එන්නේ 8යි කියලා count A කියන එකට සර් දැන් මේ උත්තරේ संपूर्ण कोश संख्या मैक्स मैक्स මින් කියන සිතයෙන් කරන අඩුම අගේ රෑන්ක් එකෙන් අපි පාවිච්චි කරන්න පුළුවන් වෙනිය හොයන අපි කරා රවුන්ඩ් වලින් වට යනවා නේ ඊසස්සේ අපි දිනන එවරේජ් එකෙන් අපි මොකද කරන්නේ සාමාන්‍ය අගේ ගන්නවා එහෙනම් බලමු මාසික ආදායම ප්‍රතිශතය අපි ටික කරමු බලන්න ප්‍රස්තාරය ඕනේ නැහැ මම දැන් නැති කරන්න පුළුවන් මේක බලන්න මාසික ආදායම මෙන්න මේ වගේ ආදාය ප්‍රතිශත මේ වගේ ඒවා පෙන්වන්න ගැලවෙන ප්‍රස්තාර වර්ග වල මම කිව්වා මොනවද උඩ ගැලවෙන්නේ ඉංග්‍රීසියෙන් හිතන්න සිංහලෙන් එපා කියලා දෙනවද හරි මේකේ පුතේ මෙහෙමනේ ඉලක්කම් තියෙන කවුන්ට් ෆන්ක්ෂන් එකෙන් කරන ඉලක්කම් තියෙන කෝෂ ගන්න දැන් A1 ඉඳලා C5 කිව්වොත් මේ මුළු කෝෂ පරාසයම කියවෙනවනේ A1 to C5 කිව්වොත් මේ මුළු කෝෂෙම ඉලක්කම් තියෙන කෝෂය තමයි කවුන්ට්ස් කියන සිතෙන් කරන්නේ. ඉලක්කම් තියෙන කෝෂය කියද 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. ඉලක්කම් තියෙන කෝෂ 8යි. එහෙනම් උත්තරය අංක 1 ආවේ 1යි. බැරි වෙලාවත් මෙතන තිබුණේ කවුන්ට් නෙවෙයි කවුන්ට් A කියලා නම්. අදහස කවුන්ට් ඕල් කියන එක A1 to C5 තිබ්බනම් පුතේ උත්තරේ එන්නේ මේ මුළු කෝෂ මේවත් ගණන් කරනවා. ජනවාරි පෙබරවාරියෙන් අහුරු ගිරියක් කියන අපි ලේබල් නේ ලේබල් එක ගණන් කරමු. එතකොට උත්තරේ වෙනස් වෙන්නේ 8යි 9 10 11 12 13 14 15 කියන්නේ. එහෙම උනොත් උත්තරේ 2යි. තේරුණානේ? ඊළඟට මෙන්න මේ ආදායමේ ප්‍රතිශතය ආදායම විතර දිනනවා ප්‍රතිශතයක් ලෙස මෙහෙම දිනනවා. නේද? මෙයා කියන මාසික ආදායම ප්‍රතිශතයක් ලෙස දැක්වීමට මෙන්න මෙහෙම නේද ගැලපෙන ප්‍රතිශතයක් ලෙස මේව එකක් නේ ගැලපෙන්නේ මේ ප්‍රතිශතාත්මකෝ මේ මට හිතනවා ගොඩාක් ගැලපෙන්නේ මේක දැන් 36 කියන්නේ කොහොමද මේක නම් ගැලපෙන්නේ පුතේ මුදම උත්තරේ වට ප්‍රස්ත ප්‍රතිශතයේ ඡන්ද ප්‍රතිඵල ප්‍රතිශතයක් වගේ නේ වට ප්‍රස්තාර තමයි ගැලපෙන්නේ එතකොට උත්තරේ එන්නේ අංක 2 අර බැරිද හැබැයි මේ වගේ දුණා මාසය ආදායම ඒවා වෙන වෙන දුණා එක්ක කොලම් chart එහෙම නැත්තම් බා චාට් ගැලපෙන. ඒ වගේ දෙයකට කොලම් චාට් බා චාට්. හැබැයි මේක විතරනේ. එක දත්තයක් විතරනේ අහන්නේ. ඒ වෙලාවට අපිට ප්‍රතිශතයක් පෙන්වන්න බව සිංගල දෙමළ සිංගල ඉන්න ළමයි සංඛ්‍යාවකි ගැලපෙන්නේ වර පයි චාට් ගැලපෙන. වට ප්‍රස්තාර. එහෙනම් ඔයල් 32 33 34 කරන්න බලන්න. 32 33 34 කරා. දැන් වෙලාව 7:21යි නේ. කොමත් විනාඩි මුතේ ප්‍රශ්න විනාඩි 1ක්ම ආරයි හම්බ වෙන්නේ. එතකොට ඔයාලා කරන්න ඕන ප්‍රශ්න 3ක් දුන්නොත් විනාඩි 4ක්ම ආරෙන්නේ.
කියද පුතේ? 31ට 31ට වට ප්‍රස්ථාර දෙක පයි chart රවු ප්‍රස්ථාරෙ පුතේ වට ප්‍රස්ථාර යන්න එහෙම ප්‍රශ්න අහන්න පුතේ නේද? මයික් එක ඔන් කරලා අහන්න නැත්නම් chat එකෙන් දාන්න එපා හැමදේම. Hari api rata nang udah hari dalam iksan itu dalam udah patah di dalam puluhan ini lagi ayo mama indo dengannya mang dalah orang garang juga bicara දමින්ද රාජවක්ෂ දමුල්ලිද පුතේ පන්තියේන්නේ නැහැ මාතල මාතලේද ආ Tena bela hari itu dulu winadi hatra dulu nama kan? Baru winadi hatra kayak di kiri nih hatris deka kiver ay, tuning ika kiver ay ya nih, itu di kiver nih ya. Winadi hatra ini baru operi mah, kan? Winadi ika hamar perasaan itu, winadi ika hamar gan dulu nih, jadi winadi hatra hamar kita safety nih malah. හැටක් කියලායි තාම ඉවර නැති අය ඉන්නයි කියන්නේ හැටක් කියන්නේ තව සීල 50ක් ඉන්නවා දමින්ද රාජපක්ෂ ඉවර නැහැ නේ තාම බිනාය යාපා බණ්ඩාර ඉවර නැහැ බිනායත් ඉවර නැහැ නේද බිනාය ඉවර කරලත් නැහැ චන්දුල ඉවර නැහැ චාතුර්ය සම් සම්මාන ඉවර නැහැ මෙනුර තත්සර ඉවර නැහැ දිනුක ඉවර නැහැ බණ්ඩාරනේ තාරුකී ඉවර නැහැ
සියුනී වරනේ. සියුනී ළඟ නැද්ද මන් දන්නේ. එක්වරක තත් ඉස්සුවේ නැහැ සියුනී. ඔමායා ඉවරනේ. කලිදු බණ්ඩාර ජීවිතේ රට උස්සන්නේ. ඉවර නැද්ද කලිදු බණ්ඩාර? හරි ප්‍රශ්න කරමු වෙලා යනවානේ. මං ඒකට අහන්නම් උත්තර ටික අපි නෙට් මි කියන්න බලන පුතේ ඔයාලා උත්තර ටික වැරදුනට කමන්නේ නෙට් මි 32ට කීයද 33ට කීයද වැරදුනට කමන්නේ පුතේ කියන්න 32ට 3 33ට 3ට 1 34ට 34ට AB දෙකම හරි කියලා හිතනවා සෑ එහෙම උත්තරයක් නැහැ AB මේ තියෙන හතර සෑ ඒක වැරදි කියලා තියෙනවා එහෙමද? වගේම AB දෙකම හරි කියලා. බලමු මේ ටික එනවා. සර් A3 වැරදි කියලා අහන්නේ. වැරදි කියලා අහන්නේ. මොනක් වැරදි වෙන්නේ සර්? බලමු බල උත්තරේ බලලෙමු ඈ. බලමු ඒක උත්තරේ. ඊ සමාරපර මුදුකාගේ පෙර සැකසු කදා ශෛලීන් තෝරා වැඩි දියුණු කර භාවිත පහසුකම් මෙවලම ඊ සැකසු මුදු පෙර සැකසු කදා ශෛලීන් තෝරා ගැනීමට හෝ වැඩි දියුණු කිරීමට භාවිත කරන්න පුළුවන්නේ මේ කරන් නෙවේ. ඊ සමාර මුදු පෙර සැකසු කදා ශෛලීන් තෝරා ගැනීමට හෝ වැඩි දියුණු කිරීමට කදා බිම් කදා කවුල් වැඩතලය තුන කියලා තමයි මට නම් ඒක හිතෙන්නේ උත්තරේ ලේඅවුට් එක බලන්න ආයෙත් සමර්පණ මුදු පෙර සැකසු කදා ශෛලීන් තෝරා ගන්න ඕ වැඩි දියුණු කර භාවිත කර පහසු සලසන ලේඅවුට් එක තමයි කදා බිම් සලසුම තමයි නේද සලසුමින්නේ අපි තෝරගන්න වර්ගය ස්ලයිඩ් ලේඅවුට් තමයි සමර්පණ සඳහා ශබ්ද ගොනුවා ඒකන හරිනේ ඉන්සර්ට් මීඩියා ඕඩියෝ හරිනේද ඉන්සර්ට් එකෙන් අපි දැම්මේ මී ඕඩියෝ ඕඩියෝ වීඩියෝ ඕන එකක් අපි ඉන්සර්ට් කරලා දාන්න පුළුවන් උත්තරේ ඒක මේක අහන්නේ ඔව් කියන පුතේ 34ට 3 තමයි එන්නේ 3 දෙන්නේ හරි බලමු F5 මගින් සමර්පණයක් කවුලෝ ප්ලේ කරන්න පුළුවන් නේ A හරිය ඒ කෙනේ කෙනා ට්‍රූ ඒ කෙනා ප්ලේ කරන්න පුළුවන් F5 වල control M කදාවක් දාන්න පුළුවන් ඔව් නේද නව කදාවක් control M වලින් දාන්න පුළුවන් කදාවක් කියන්නේ ස්ලයිඩ් එකක් දාන්න පුළුවන් control N වලින් නව presentation එකක් control M වලින් new slide එකක් හරි delete යතුර එබීම මගින් සමර්පණයක් දැర్శණය කිරීම අතරින් ඉවත් වීම අවස්ථාව ලබා දෙයි ඩිලීට් එකෙන් අයින් වෙන්න බෑ නේද මුතේ මං මන්නම් කරලා නැහැ ඩිලීට් එක බෑ එස්කේප් එකෙන් නේද ඈ මුතේ එස්කේප් එකෙන් නේද සර් ආ ඒකද අයින් වෙන එස්කේප් එකෙන් එතකොට මේක ෆෝල්ස් ඩිලීට් එකෙන් අපි අයින් වෙන්නේ නැහැ මේ තව මතක් නැහැ කියන ප්ලේ වෙද්දි B අකුර එපොත් මොකද වෙන්නේ තිරේ කළු පහ වෙනනේ බෝල්ඩ් වෙනවා ප්ලේ වෙද්දි N එපොත් ඊළඟ කදාවට එනවා ප්ලේ වෙද්දි P එපොත් ප්‍රීවියස් කලින් කදාවට එනවා මේ පොඩ මතකද ෂෝට්කට් එක ප්ලේ කරන්නේ F5 වලින් control M වලින් නව සමර්පණයක් කරනවා ස්ලයිඩ් එකක් ගන්න පුළුවන් නව කතාවක් ගන්න පුළුවන් control N වලින් නව සමර්පණයක් ගන්න පුළුවන් නේ එහෙනම් මෙතනින් C පමණක් වැරදි වෙයි උත්තරේ ඒක අංක 3 නේ C විතරනේ වැරදි උත්තරේ ඒක අංක 3 එන්නවා 34 3 හරි නේද පුතේ ප්‍රශ්න දෙනවා අහන්න presentation වලින් අහන්න හරි මට හිතන්න මට කියන්න මෙහෙම අපි එක පින්තූරයක් දාලා ඒ පින්තූරේ කදාවක් නොක් ඒ කියන්නේ එක කදාවකට දැම්මොත් පින්තූරයක් කදාව පහක් තියෙනවා කියලා මේ කදා පහෙන් එකකට අපි දු පළවෙනි එකට දාපුවම ඉමේජ් එක මේ හැම එකකින් පෙන්වන්න ඕන මොකක්ද ඒක කියන්නේ අපි අහන ස්ලයිඩ් මාස්ටර් කියලා එකක් ස්ලයිඩ් මාස්ටර් කියලා එකක් ගන්න පුළුවන් ඒතකොට ස්ලයිඩ් මාස්ටර් එක මම කරේ නෑ වෙන මොනින් ආදී අදෘප්ත වලට අඟලක පෙන්වන්න මට මයි ස්ක්‍රීන් ෂෙයා කරන්න එක බලා ගන්න මම පෙන්නන්නම් ඒක පවර් පොයින්ට් වල නාඩියත් නාඩියින් පෙන්නු දෙකයි
නිදි දැන් මෙතන කතාවන් කීපයක් කරන මම මේක අයින් කරන්න මෙතන පුතේ තියෙනවා view කියන එකට ගිහිල්ලා view කියන එකේ තියෙනවා slide master කියන මේ slide master කියන එක ක්ලික් කරාම තමයි මේ design එක මේ විදිහට වෙනස් වෙන්නේ හරිද නිකන් නිකන් දැම්මොත් වෙනස් මේ අයින් වෙන මේ view ගිහිල්ලා මම normal දැම්මොත් මෙහෙමනේ තියෙන්නේ හරිද මම ගියොත් මෙතන මේක ඔක්කොම මම කරන්න මේ පින්තූරය මම කරන්න පුළුවන් මෙතන පින්තූරය අපිට හරි මම මේකත් අයින් කරනවා සම්පූර්ණ version එක අයින් කරනවා අලුත්යක් ගන්න file new එතන එකෙන් තේරේවා ඔන්න අලුත්යක් මම ගත්තේ ඔම පහක් හයක් තියෙනවා දැන් මම සාමාන්‍යයෙන් insert ගිහිල්ලා picture ගිහිල්ලා මොන හරි image එකක් දැම්මොත් මේකට අපි හිතමු දාන්න මේක කියලා නේ කොහොමනේ ඔක පෙන්නන්නේ ඒ දාපු slide එක විතරනේ ඔක පෙන්නන්නේ මේ බලන්න මේවට වැටිලා නැහැ දාපු slide විතර හැබැයි මම පින්තූරෙ මෙන්න මෙහෙම යන්න පුළුවන් මට view ගිහිල්ලා slide master කියන එකට ගිහිල්ලා insert ගිහිල්ලා මම image එක දැම්මොත් මේ slide master එකට මොනවා හරි පින්තූරයක් දැම්මොත් නේ ඕක අපිට මුළු ඔක්කොරම ගන්න පුළුවන් මේක මම පෙනුම අයින් කරන්න insert view එකේ ගිහිල්ලා slide master කියන එකට ගිහිල්ලා insert picture දැම්මොත් මේන් ඔක්කොටම වැඩ එහෙනම් ස්ලයිඩ් මාස්ටර් එකේදී අපි දානවන පින්තූරයක් හරි මොන හරි දෙයක් ඒක අනික් කතාවන් වලටත් ගන්න ඒක මම ගත්තේ කොහොමද view slide master මේ ඒක ඇක්ටිව් කරන්න ඕනේ එතකොට තමයි ඔක්කොම වෙන්නේ එකකට දාපුවා අපි තමයි slide master එකට දාපුවා අනික් කතාවන් වලට පින්තූර ලබා ගන්න මේක පොඩ්ඩක් මතක තියාගන්න අහන්න පුළුවන් විභාගෙදී පින්තූරයක් එක කතාවර දාපු ඔක්කොම යන්නේ මොකෙන්ද slide master වලින් එහෙනම් මේක උත්තරේ අංක 3 ආවේ 34ට 3 35 ඉඳලා බලන්න කරන්න ඕන 35 ඉඳලා 37 දක්වා 35 ඉඳලා 37 දක්වා දැන් විනාඩි දෙන්නම් මම තව 4 7යි 40ට කතා කරමු 4 නේ 7යි 38ට දැන් 7යි 34යි
මට විනාය කියන්න බලන්න උත්තර ටික පුතේ. 35ට 2. ඔව් 36ට 2. 37ට 4. හරි. අපි ඩේටාබේස් කරපු අයන් අහන්න තාම මේක තියරි ටික නම් මම ඔයාලට කරේ නෑ. වැරදුනට කමන්නේ නෑ. ඒක නිසා තියරි කරේ නෑ. ප්‍රැක්ටිකල් විතරනේ අපි කරේ. ඊ සමාන 37ට 2. 37ට 2. බලමු ඊ සමර්පණයේ අඩංගු සියලුම දත්ත කුඩාවට පෙන්වන. අපි ඔකට ස්ලයිඩ් සෝටර් වියු කියලා කියන්නේ. ඔක්කොම එකවර බලා ගන්න එක. ස්ලයිඩ් සෝටර් වියු. සෝටර් සෝටර් වියු. සිංහලෙන් කියනවා කදා සුබදුම් දසුන් කියලා විනායක උත්තරේ හරි වෙරි ගුඩ්. කදාවන් ඔක්කොම එකපෙරට බලලා අපි ස්ලයිඩ් සෝටර් වියු නැත්නම් සිංහලෙන් කියනවා කදා සුබදුම් දසුන් කියලා අපි කියනවා. එන අනිවාර්ය උත්තර අංක දෙක. සම්බන්ධක දත්ත සමුදාය නිර්මාණය කිරීමේදී ඒක බහු සම්බන්ධතාවයෙන් නිවැරදි වන්නේ කුමක්ද කියලා. ඒක බහු. ඒ කියන්නේ වහු අතර සම්බන්ධතා වර්ග දෙකක් තියෙනවා තුනක් තියෙන අතර මුතේ. ඒක ඒකම පොඩ්ඩක් කරා වෙලා කරන් පැහැදිලි කරන්නම් ඔයාලට. අපි හිතමු මෙහෙම දැන් මම වගුවක් අඳින්න පුළුවන් අපිට මෙන්න මේ වගේ කෙනෙක් ER සටහන කියලා මේ කියලා කැලලක් මම කියන්නේ. හැබැයි මට සම්බන්ධතාව පෙන්නන්න මේක ලේසි. අපි හිතමු හස්බන්ඩ් කෙනෙක් ඉන්නවා. හස්බන්ඩ් හස්බන්ඩ් හැස් ඉන්නවා වයිෆ් කෙනෙක්. දැන් මේ හස්බන්ඩ් කියන්නේ වගුවක් කියලා හිතන්න. මේ කියන්නේ හස්බන්ඩ් ලගේ තොරතුරු තමයි මේ වගු මේ ටේබල් එකේ හිටන්. මේ වගු දින හස්බන්ඩ් ලගේ තොරතුරු. මේ වගු දින වයිෆ් ලගේ තොරතුරු. එතකොට මේ සම්බන්ධතාවය කොහොමද එන්නේ? එක හස්බන්ඩ්ට එක වයිෆ් කෙනෙක් ඉන්න පුළුවන්. එක වයිෆ්ට ඉන්න පුළුවන් එක හස්බන්ඩ් කෙනෙක්. එහෙනම් මේ වගේ සම්බන්ධතාවක් අපි කියනවා ඒක ඒක සම්බන්ධතාවයක්. 1 to 1 රිලේෂන් එකක් කියලා අපි උකට කියන්නේ. අපි තු මෙන්න මෙහෙම මෙහෙම එකක් කිව්වොත් එහෙම person tp දුරකථන ටෙලිෆෝන්. එතකොට එක person ට දුරකථන කීපයක් තියෙන්න බැරිද? sim card පත් එක්කෙනාට දැන් මගේ dual sim නේ. බොහෝ අය dual sim නේ ටෙලිෆෝන් නැත්නම් sim කියලා sim ටෙලිෆෝන් numbers in ටෙලිෆෝන් numbers. එතකොට එක කෙනා එක ටෙලිෆෝන් නම්බරේ many කීප දෙනෙක් ඉන්න පුළුවන්. එක දුරකථන අංකයේ කීප දෙනෙක්ට තියෙන විදිහක් නැහැ. එහෙනම් එක පුද්ගලයෙකුට දුරකථන අංක කීපයක් තියෙන්න පුළුවන්. හැබැයි එකම දුරකථන අංකය එක්කෙනෙකුට විතරයි තියෙන කීප දෙනෙකුට තියෙන්න බැහැ. එහෙනම් මේ වෙලාවට අපි කියනවා 1 to many relation එකක් කියලා. ඒකම ඒ කියන්නේ එක වගුවක එක් රෙකෝඩ් එකක් තවත් වගුවක රෙකෝඩ් කීපයක් සමග සම්බන්ධ වෙනා ඒක බහු. වගුවක රෙකෝඩ් එකක් තවත් වගුවක රෙකෝඩ් එකක් සමග පමණක් නම් ඒක ඒක. තව එකක් තියෙනවා පුතේ බහු බහු කියලා සම්බන්ධතාව. ඒක ලියන්නේ මෙහෙමයි. අපි හිතමු මේ වගේ දෙයක්. බොරෝ. බොරෝ කියන්නේ ලබා ගන්න. ස්ටුඩන්ට් බුක්. එහෙම හිතමු. එක ළමයට පොත් ගොඩක් ගන්න බැරිද? පුළුවන්. එකම පොත ළමයි කීප දෙනෙකුට ගන්න බැරිද? එකම දවසේ නැතුණාට පස්සේ ගන්න පුළුවන්. පස්සේ ලාගා අර රිටර්න් කරාම නැවත ගෙනියන්න පුළුවන්. දෙපැත්තරම mm ආව කියන පුතේ ඒ වගේ සම්බන්ධතාවක් අපි කියනවා බහු බහු සම්බන්ධතාවයක් කියලා. බොහෝ වෙලාවට බහු බහු සම්බන්ධතාවය කියලා පුතේ පේපර් එකේ වගු තුනක් ඇඳලා ඇති. වගු තුනක් ඇඳලා නම් ඒක අනිවාර්යෙන් මෙනි ටු මෙනි රිලේෂන් එකක්. බහු බහු සම්බන්ධතාවයක්. සම්බන්ධ දත්ත සමුදාය නිර්මාණය ඒක බහු සම්බන්ධතාවය නිර්මාණය කරනවලු xy කියන වගු දෙකක රූපකල්පනය කරන්න. x වගුවේ රෙකෝඩ් එකක් y වගුවේ රෙකෝඩ් එකක් කීපයක් සම්බන්ධකයක හරි නේද අනිවාර්යෙන්. වගු එක වගුවක රෙකෝඩ් එකක් තවත් වගුවක රෙකෝඩ් කීපයක් එක්ක නම් තමයි ඒක බහු කියන්නේ. ආගන්තුක ගැතුරු අඩංගු තීරුවේ දත්ත අණු පිටපත් විය හැක. ආගන්තුක ගැතුරු අපුතේ අණු පිටපත් වෙන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ෆොරින් කී එකක් අණු පිටපත් වෙන්න පුළුවන්. අපි මතක දන්නේ ආගන්තුක අර වගු අතර සම්බන්ධතාව ගොඩනගා ගත්තේ කරේ. වගු අතර සම්බන්ධතාව ගොඩනගා ගත්තේ පුතේ ආගන්තුක ගැතුරක් අණු පිටපත් වෙන්න පුළුවන්. මොකද ආගන්තුක ගැතුර කියන්නේ වගු දෙකක් අතර සම්බන්ධතාවයක් ගොඩනැගීමට භාවිත කරන යතුරු. එයා අනෙක් වගුවේ කවුද වෙන්න ඕන? ප්‍රාථමික යතුර විය යුතුමයි. ප්‍රාථමික යතුරක් තමයි ආගන්තුක යතුරක් කියලා සලකන අපේ ප්‍රැක්ටිකල් නම් කරාපුතේ. y වගුවේ රෙකෝඩ් එක සම්බන්ධන x වගුවේ රෙක් රෙකෝඩ් එකක් අනිවාර්යෙන් පැවතිය යුතුයි. ඒකත් ඔව්. කවුද? y වගුවේ රෙකෝඩ් එක සම්බන්ධන වගුවේ x රෙකෝඩ් එක අනිවාර්යෙන් පැවතිය යුතුයි. මතකද ඔයාලට මම කරා මෙන්න මේ වගේ දේවල්. වගුවක් ඇඳලා අපි දු මේක මේ පැත්ත කියලා.
මේක ඉතින් ස්ටුඩන්ට් වගේ කියලා ස්ටුඩන්ට් මේක ඉතින් ID මේක name තියෙනවා එතකොට මේ පැත්තේ තියෙනවා අපි ඉතින් දුරකථන අංක වගේ කියලා මේ මේ ඇවිල්ලා TP වගේ එහෙනම් මෙතන තියෙනවා ටෙලිෆෝන් නම්බර් මේක උනා name ටෙලිෆෝන් වල ඩයලොග් ද මොබයිල් ද කියන එක සහ මෙතනින් එන්න උනා ID වන් පැත්තේ කෙනා මෙනි පැත්තට යනවා එතකොට මේ ID එක ප්‍රයිමරි කී එක මේකේ මේ වගුඩෙදි මේ ID කියන්නේ කවුද ආගන්තුකය තුන. වගු දෙකක් අතර සම්බන්ධතාවක් කරනකන් ආගන්තුකය තුන. එතකොට ප්‍රයිමරි කී එකක් හිස් වෙන්න බෑ. ප්‍රාථමික අතුරක් අණු පිටපත් වෙන්නත් බෑ. හැබැයි ආගන්තුක අතුරක් අණු පිටපත් වෙන්නත් පුළුවන් හිස් වෙන්නත් පුළුවන්. එහෙනම් මේකේ උත්තරේ අංක 4ම හරි කම නැහැ. වැරදුනාට වරණ තාම මම මේක තියරි කරේ නැහැ ප්‍රැක්ටිකල් කරාට. හැබැයි ප්‍රැක්ටිකල් කරද්දි මම ওই සංකල්පණම් කියලා දුන්නා. මෙයා තමයි ආගන්තුක අතුර අනෙක් වගු අනිවාර්යය ප්‍රයිමරි විය යුතුයි කිව්වා ආගන්තුක තුරක් අනු පිටපත් වුණාට ප්‍රශ්නයක් නැහැ කියලා එහෙනම් මම කියන්න ඇති එහෙනම් සියල්ලම නිවැරදි සේවා ස්ථානයේ සේවක දත්තඩංගු වගු ප්‍රධාන ශේෂ්ඨ කී ෆීල්ඩ් එක ප්‍රධාන ශේෂ්ඨට අපි කියනවා මූල ශේෂ්ඨයක් කියලා මූල ශේෂ්ඨයක් වශයෙන් හඳුනා ගන්න පුතේ පාවිච්චි කරන්න අනිවාර්යයි සේවක හැඳුරුපත් අංකය වගේ දේවල් තමයි අපි ඒවට කියනවා කී ෆීල්ඩ් එකක් කියලා මේක තමයි පාවිච්චි කරන්න මොන යතුරක් වශයෙන්ද ප්‍රාථමික යතුරක් වශයෙන් එහෙනම් උත්තරේ අංක දෙක මේව බය බැරුණට කමන්නේ නැහැ පොතේ මේක තාම තියරි පාට් එකේ කරේ නැහැ වරට මම මේ මාසේ මේක තියරි ටික ඉවර කරනවා ගැටුවක් වෙන්නේ නැහැ ඒක එහෙනම් මේක දෙක මේකේ හතර මේකෙත් උත්තරේ අංක දෙක එහෙනම් අන්තිම ප්‍රශ්න තුන අපිට කරන්න තියෙන්නේ ඉක්මනට කරු මේ තුන බලන්න ඩේටාබේස් වලින් තමයි අහන්නේ මේකත් කරා දත්ත ප්‍රරූපෙම අපි කරා ශේෂ්ඨ ගන්නා හැම කරා ප්‍රැක්ටිකල් කරද්දී වෙන්නේ නේද ඒවා තියරි නෝට් දුන්නට ප්‍රැක්ටිකල් එකේදී මොනවද රෙකෝඩර් මොනවද ශේෂ්ත්‍ර මොනවද දත්ත ප්‍රරූප මම කරා වලට ප්‍රැක්ටිකල් කරන්න බෑ ඩේටා ටයිප් සේම නේ මේව බලන්න එපා පොතේ මේකේ තීරණ ටික මම නෝට් එකකුත් එක දෙනවා වලට ඒ ඩියුට් ඔක්කොම හදලා දින දැන් බලමු දැන් කරන්න රීඩ වායිද දැන් අපි මේකේ අද ෆස්ට් එක නේ සෙකන්ඩ් එක කරමු ඔයාලට ලබන සිකුරාදා ඊට පස්සේ ලබන ඉරිදා පටන් ගමු ඩේටාබේස් තියෙන ටික පොතේ මුල් පාඩම් බැරුණා ඉන්නනේ 11 අවසරේ පන්දු ජීවිත සම්බන්ධ මම ලින්ක් එක දානවනේ 11 අවසරේ දැන් රිවිෂන් එකක් යනනේ ඔයාලට බැරි විච්ච පාඩම් එකකින් අල්ල ගන්න පුළුවන් ඉවරය තුසන්න පුතේ 38 39 40 එක්කෙනා ඉවරද
එනම් බලමු නේද අපි මට ඒක දිලාන් නිසල් කියන්න බලන්න 38ට 3 විනාඩියක් ඉන්න පුතේ පෑන ගත්තේ නෑ 38ට 3 39ට 1 ඔව් 40 40ට 4 බලමු මෙන්න මේ ඩේටාබේස් එකක් දීලා තියෙන පුතේ මෙම වගේ කොපමණ රෙකෝඩ් සහ ශ්‍රේෂ්ඨ රෙකෝඩ් කියන්නේ පුතේ මෙන්න මේවා රෙකෝඩ් 1යි රෙකෝඩ් 2යි රෙකෝඩ් 3යි මේ උඩම පෙළේ රෙකෝඩයක් නෙවෙයි ඈ මේ දින ෆීල්ඩ්ස් නේම් ශේෂ්ඨ නාමයන් රෙකෝඩ් 3යි ශේෂ්ඨ කියන්නේ මේවා පුතේ සිරස් තීරු 1යි 2යි 3යි 4යි එන අනිවාර්ය උත්තර අංක 3 නේද රෙකෝඩ් 3යි ශේෂ්ඨ 4යි අපොට මගේ මතක් කළා මං කියන්න මේ වගුවේ මොවලට එක පැහැදිලි කරලා තොතයි දැන් පුතේ මෙන්න මෙතන තියෙනව නේද මෙන්න මේ වගුවේ අයිටම් නම්බර් ඔය වගේ එකකට අපි කියනවා මූල ශේෂ්ත්‍රයක් කියලා මූල ශේෂ්ත්‍රයක් මගේ රෙකෝඩයක් වෙන් කළා හඳුන ගන්න පුළුවන් මූල ශේෂ්ත්‍රයක් තමයි අපි ප්‍රාථමික යතුරක් වශයෙන් තෝරගත්තේ ප්‍රැක්ටිකල් කරද්දී ඒතර ප්‍රාථමික යතුරක් තුල තියෙන අගයන් අනු පිටපත් වෙන්න බෑ වැරදි හැම හිස් වෙන්නත් බෑ තේරුණා නේද එතකොට අපි කියනවා මෙන්න මේ ශේෂ්ත්‍ර කීපයක් එකතු වෙලා මොකද හැදෙන්නේ රෙකෝඩයක් නිර්මාණය වෙනවා රෙකෝඩ කීපයක් එකතු වෙලා මොකද හැදිලා තියෙන්නේ වගුවක් හැදිලා තියෙනවා වගු කීපයක් එකතු වෙලා මොකද හැදෙන්නේ ඩේටාබේස් එකක් හැදෙනවා දත්ත සමුදායක් නිර්මාණය කරගන්න පුළුවන් තව දෙයක් එක අයිතමයකට අදාළ දත්ත සියල්ලම අඩංගු මොකද රෙකෝඩේ නම්බර් දැන් CR බුක් වල අංකයේ මිල ප්‍රමාණ ඔක්කොම තියෙන රෙකෝඩයක් වෙනනම් එක් දත්ත ආයතමයක් පිළිබඳව සියලුම තොරතුරු අඩංගු වෙන රෙකෝඩෙක් ඊට පස්සේ එක් ප්‍රරූපයක පමණක් දත්ත අඩංගු වෙන්නේ මොකද ශේෂ්ඨිය දැන් උදාහරණ මෙතන තියෙන්නේ text මේක text මේක නම් number මේක නම් currency මතකද නේද දත්ත ප්‍රරූපේ අකුරු නම් ගණන් කරන්නේ නැත්නම් ඉලක්කම් තිබුණත් දාන්නේ මොකද text ගණනය කරන නම් ඉලක්කම් නම් මොකද පුතේ දත්ත ප්‍රරූපය අපි දැම්මේ number මුදලක් නම් දැම්මේ මොකද්ද currency දැන් practical කරද්දී හිතුණේ තිය දන්නේ නැහැ මේ එකක්වත් ඇයි video බලන්න අනිවාර්ය access practical දාලා තියෙනවා YouTube එකේ ඊට පස්සේ උපන්දිනය වගේ නම් date time email වගේ කරන දත්ත ප්‍රරූපයේ hyper link මේද විවාහක වගේ වනා yes no තරකන මෙන්න මේ වගේ දත්ත ප්‍රරූප අපි කීපයක් කරා පින්තූරයක් නම් OLE object item number ඒ කියන්නේ මේකනේ පුතා මේ වගේ කරන ගැලවෙන දත්ත ප්‍රරූප අනිවාර්යෙන් text කව මේ quantity වගේ කරන quantity කිව්වොත් number unit price නම් currency email එකක් web address නම් hyperlink පින්තූරයක් නම් OLE object නේද තොරතුරු තාක්ෂණයේ එන උත්තර අංක එක හරි very good දිලා තොරතුරු තාක්ෂණයේ සංවර්ධනය සමග තොරතුරු වල ආරක්ෂණ විවිධ ක්‍රම පාවිච්චි කරනවා මේ සඳහා මෑතකල් බාහිර තාක්ෂණික ක්‍රමය වනේ අනිවාර්යයෙන් මේක ද්විපාර්ශ්වික ස්ථාපනය අපි කියනවා two factor authentication කියන්නේ ඒකේ දැන් මගේ කවුරු හරි Facebook එකට log in කළොත් මට alert එකක් එන message එකක් එනවා මේ someone is trying to access your account කියලා. මගේ Telegram එකත් එහෙම WhatsApp එකත් එහෙම මම two step verification දාලා තියෙනවා. එතකොට කා වෙන කෙනෙකුට ඒක යන්න ඒ කියන්නේ ඒ කියන්නේ මොන හරි අපි password එකක් හරි වෙනස් කරනවා නම් එයා මට දැනුම් දෙනවා වෙන මගේ මං ගා තියෙන smart device එකට මෙන්න මෙයා access කරන්න යනවා. ඒ කියන්නේ two step verification නැත්නම් two factor authentication දාගන්න එකේ වාසිය තමයි වෙන කෙනෙක් යන්න ගියා නම් මට ඒ වෙලේ ටක් ගාලා મેસેජ් එකක් එන එක යන්න හදනවා මේක තමයි අපි කියන්නේ ද්විපාර්ශ්වික සාධක සත්‍යාපනය කියලා එහෙනම් 40න් කියද කියලා මට දැන් chat එකෙන් දාන්න බලන්න ඔය ලකුණු සංඛ්‍යාව බලන්න බබුදේ database අපි ළමඩ ඉරිදා කරමු මේක දැන් second paper වල gedirin කරන්න ඕනේ මේක දැන් මම second paper එක මේක දාන්නම් ඔයාලා ෂෙයා කරන්න හැබැයි ලියන්න දෙන්නේ නැහැ time එකක් සිකුරාද සාකච්ඡා කරන අනිවාර්යෙන් උදේ 6ට ඔන්න ලියන් එන්න ඕනේ මේ ටික සම්පූර්ණයෙන් පේපර් එක print කරන්න ඕනේ නැහැ ඔයාලට. පේපර් එක print out නැහැ ෆෝන් එකකින් හරි බල බල ප්‍රශ්න ලියන්න එපා. උත්තර විතරක් ලියන්න. මොකද අපි ළමනි සිකුරාද පේපර් බෙදන්න වෙන්නේ නැහැ නේ කොහොමද class බහලානේ. පුළුවන් ආයෙ කරන්න. බැරි නම් කමක් නැහැ. පුළුවන් හැමෝම කරන්න ඕන මේවා. නේ?
මෙකදීන එක්සෙල් ප්‍රශ්න තියෙනවා හතක් හතම ලියන්නත් ඕනේ හයක් නෙවෙයි ප්‍රශ්න හතම කියන් ලියන්න ඕනවා මේ අර ක්ලවුඩ් කම්පියුටින් තියෙනවා දැන් මං කිව්ව ටික නේ බලාපොරොත්තු පරිගණක සංකල්පේ තියෙනවා ප්‍රශ්න හතම ලියන්නත් ඕනේ මම ලකුණු ගන්න කියන්නම් දාපු අයගෙන් දිලාන් 34යි අනේ ඒ 34ට 3 කියලා දාන්න. මෙතන නේ ඇත්තේ. දහම් කියලා 30 36 නේ. දමින්ද 36යි, උදාර 32යි, දහම් 36යි, කිච්සර 32යි, ඉමේජ් 35යි, යුනාර 36යි, චතුක 30යි, මෙත්නාර 36යි, දමින්ද වයි උත්තර හරහා දැන් ඒක කරලා ඉවරයි. අනුෂි 32යි, ඉෂාර 35යි, චමත් 36යි, ජනිත 33යි, දහම් නිලාෂා 30යි, චතුක චාරුක 30යි, චමිඳු 36යි, ශවින්ත මදුෂාන් 28යි, සමිදි 37යි, වෙතුම් 36යි, දිනුම්දි 32යි, සුරේෂා 34යි, දිලක්ෂි 37යි, දෙවුමිනි 35යි, අමාය 31යි, චන්දිමා 30යි, තීක්ෂණ 32යි, චන්දුල 31යි, නෙත්මින 32යි, සුමුදු 31යි, නෙත්මින 36යි, තිමිල 38යි, සුචලිත සුචින්ත 33යි, එරංග 30යි, බිනායා යාපා බණ්ඩාර 35යි, මෙවිදු 34යි, කලන 35යි, මෙනුර 32යි, නිකේෂ් 34යි, කවිදු සංකලන 32යි, නෙත්මින 36යි, ශ්‍යාන් 34යි, ලක්ෂාන් 20යි, අංජන 32යි, මේදාවි හේරත් 32යි, දිල්ෂානි 32යි, ලහිරු 37යි, සිතුවලී 35යි, භාග්‍ය 32යි, දෙප්මිනි 30යි, ප්‍රසන්න 36යි, නටාෂ 34යි, ගවිත් 32යි, 35යි, තාරුකී 33යි, කලිදු බණ්ඩාර 30යි, කලිදු 30ක් නම් හරි එබැ අත උස්සව වෙන එක කරා. චාරුණී හේරත් 33යි, දමින්ද 32යි, උමායා 37යි, කේෂාණි 37යි, නිත්මිනි 33යි, ගවිත් 35යි, සියුනි 30යි, ගෝතමී 33යි, මනෝද්‍ය 34යි, දිනිති 35යි, විහංස 35යි, සනුත් 32යි, මෝක්ෂ 34යි, යසෝද 30යි, උමන්ද 35යි, තරුෂිකා 35යි. ඔය ටික තමයි ලකුණු දාලා තියෙන්නේ. එහෙනම් අපි මන් දැම්ම ගෲප් එකේ ෂෙයා කරනවා පේපර් එක ඔයාලා ඉදිරින් කරන්න ඕන අනිවාර්යයෙන් සෙකන්ඩ් පේපර් එක මහේෂ 35යි නේ print out ගන්න ඕනේ නැහැ මොකද හේතුව අපරාධ පොරු වේදමන්නේ මම මේක soft copy දෙන්න hard copy දෙනවා print එක දෙනවා ඔයාලා class පටන් 13 මං හිතේ පුළුවන් වෙලට හරි කියලා හිතනවා සල්ලි කියලා ඔයාලට printers තියෙනවා print කරගත්ත command එක මොකද සල්ලි වියදම් කරලා print කරන්න යන්න එපා අනික මේක සෘප්ති එළියට බහින එකත් අවදානන්නේ පොඩ්ඩක් පරිස්සම් කරලා gedetta වෙලා ඉන්න. මම මේක print එක ගන්න soft copy දාන්න. ඔයාලා කැමති අය print කරගන්න පුළුවන්. print කරන්න එපා කියලා මං කියන තව සතියක් ඉවර මම මේක දෙන්නම්. නේද? හරි. එහෙනම් අපි අද නවත්වපු කියන හැමෝටම උසස්ම පරිස්සමින් ඉන්න. අයබෝන් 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 අයබෝන්